මිනාසන් කොන්නිචිවා මිනාසන් කොන්නිචිවා කියන එක මම අද මේ පාඩම ආරම්භ කිරීමේදී භාවිතා කරේ. ඇයි? මිනාසන් කියන වචනේ අදහස සාමාන්‍ය නෝනාවරණි මහත්තුරුනි නැත්නම් සියලුම දෙනා කියන වගේ අදහසක් ගන්න පුළුවන්. ඉතින් අලුත් වචනයක් එක්ක තමයි දවසේ අපේ පාඩම ආරම්භ වෙන්නේ. මිනාසන් කොන්නිචිවා. සියලුම දෙනාට සුබ දවසක් වේවා. හොඳයි, අපි අදත් නිහොන්ගෝ ෂෝහෝ ග්‍රන්ථයේ තවත් අලුත් පාඩමක් අධ්‍යයනය කිරීමටයි සූදානම් වෙන්නේ. අද අපි අධ්‍යයනය කිරීමට බලාපොරොත්තු වෙන්නේ 6 වෙනි පාඩම බරානෝ හනාවා ඉප්පොන් ඉකුරා දෙස්කා. රෝසමල් එකක් කීයද කියන අදහස් තමයි මෙහි දැක්වෙන්නේ මාතෘකා විදියට. හොඳයි, මේ පාඩම අධ්‍යයනය කරද්දිත් අපිට විශේෂයෙන්ම අතරශී kanji විශාල ප්‍රමාණයක් අධ්‍යයනය කිරීමට සිදු වෙනවා. දැන්ටමත් අපි kanji යම් තාක් දුරට අධ්‍යයනය කරලා තියෙනවා. මොකද මේ ග්‍රන්ථය ඔබ අධ්‍යයනය කරගෙන යද්දී ඔබට ග්‍රන්ථයේ ඉදිරියේදී kanji ප්‍රමාණය වැඩි වෙන බවක් පේනවා. තුන්වෙනි පාඩම අධ්‍යයනය කරද්දී ආරම්භ කරපු kanji භාවිතය මේ වෙද්දී ටිකෙන් ටික වැඩි වෙමින් යනවා. එතකොට ඔබගේ නිර්වෘල් kanji දැනුම මේ පොත අධ්‍යයනය කිරීමට ඉතාමත් ඉවහල් වෙනවා කියන කාරණය නැවත නැවත සිහිපත් කරන්න ඕනේ. එතකොට මේ පොත ඉදිරියට අධ්‍යයනය කරගැනීමේ පහසුවට අනිවාර්යයෙන්ම ඔබගේ kanji දැනුම ගැන සැලකිලිමත් වෙන්න කියන කාරණය ප්‍රථමයෙන්ම සිහිපත් කරනවා. ඒ වගේම තමයි අද දවසේ මම බලාපොරොත්තු වෙනවා අතරශී කොතබා. ඒ කියන්නේ අලුත් වචන ටිකට යන්නට පෙර අතරශී kanji ටික මොනවද කියලා ඔබත් එක්ක කතා කරන්න. මොකද අපි අතරශී කොතබා අධ්‍යයනය කරද්දී අලුත් වචන අධ්‍යයනය කරද්දී kanji දැනුම යම් තාක් දුරට අත්‍යවශ්‍ය වෙන බවකුත් පෙනී යනවා මේ පාඩම තුලදී. හොඳයි, එහෙනම් අද දවසේ අපි මේ පාඩම සඳහා අවශ්‍ය වෙන kanji මොනවද කියලා ප්‍රථමයෙන්ම හඳුනා ගනිමු. නිහොන්ගෝ ෂෝහෝ 6 වෙනි පාඩමේ යටතේ අපි ඉගෙන ගන්න ප්‍රථම kanji වන්නේ මෙහි දැක්වෙන 100ට භාවිතා කරන kanji වෙනවා. එතකොට මේ kanji දැන් මම ඔබට මේ අවස්ථාවේදී පැහැදිලි කරන්න නම් අත්‍යවශ්‍යම දේවල් ටික පමණයි. අපගේ පාඩමට අවශ්‍ය වෙන කොටස් ටික. හොඳයි, දැන් මේ kanji යටතේ මේ kanjiට තේරුමක් විදිහට තියෙනවා මෙන්න මේ හයාකු කියන එක. ඔන්නොමි ශබ්දයක් ඒක. හයාකු කියන එක තියෙනවා. සාමාන්‍යයෙන් මේකේ ස්ට්‍රෝක්ස් නැත්තම් පියවර 6කින් සමන්විතයි. ඔබට පේනවා පියවර කෙසේද නිර්මාණය වෙන්නේ කියන කාරණේ. ඒ වගේම තමයි මේ kanjiයේ සාමාන්‍යයෙන් භාවිත වෙන kanji වචන ගත්තොත් මේ kanji ඍජුවම භාවිත කරන්න පුළුවන් හයාකු කියන අදහසින්. හයාකු කියන්නේ 100 කියන එක. ඒ වගේම තමයි මේ kanjiත් දැන් මේ හයාකු කියන ශබ්දේ පමණක් නෙවෙයි. හයාකු, බයාකු, පයාකු ඒ වගේ ශබ්ද කීපයකුත් තියෙනවා. අපි ඒවා ගැන සැලකිලිමත් වෙන්න ඕන. සාමාන්‍යයෙන් හයාකු කියලා මේ kanji අපි උච්චාරණය හැඳින්වුවාට සාමාන්‍ය 300 කියද්දි සංබයාකු කියලා එදෙනවා. ඒ වගේම 600 800 වගේ ඉලක්කම් ලියද්දි පයාකු කියලා භාවිත වෙන හප්පයාකු, රොප්පයාකු ආන් මේ අවස්ථාවවලදී ඒ ආකාරයේ ශබ්ද වෙනස් වීම ටිකක් සිද්ධ වෙනවා. හොඳයි, අපි ඊළඟ kanjiයටත් යමු. අප ඊළඟට ඉගෙන ගන්න kanji වෙන්නේ 1000ට භාවිතා කරන kanjiය. මේක කතකනා හෝඩියේ චී අකුරට සමානයි. මේ kanjiය ඔන්නොමි ශබ්දයෙන් නිරූපණය වෙනවා. සෙන් කියලා ශබ්දයක්, ඒ වගේම කුන්නොමියෙන් චී කියලා ශබ්දයක් නිරූපණය වෙනවා. සාමාන්‍ය මේ kanjiය ඍජුවම භාවිතා කරන්න පුළුවන්. අපිට පේනවා 1000 කියන ඉලක්කම නිරූපණය කරන්න. 1000ට අපි සෙන් කියන ශබ්දයෙන් මේක භාවිතා කරනවා. එතකොට අපිට මේ kanjiය යොදාගෙන 1000 2000 3000 4000 5000 ඔතනින් එහාට තියෙන ඕනම ඉලක්කමක් ලිවීමේදී kanji ආශ්‍රයෙන් ලිවීම සඳහා භාවිතා කිරීමට හැකියාවක් තියෙනවා. හොඳයි, අපි ඊළඟ kanjiයටත් යමු. ඊළඟට අපි අධ්‍යයනය කරන kanjiය වන්නේ 10000ට භාවිතා කරන kanjiය. සාමාන්‍යයෙන් 10000ට අපි භාවිතා කරන වචනය තමයි මේ kanjiය ඔන්නොමි වෙන්නේ මන් කියන වචනය. ඒ වගේම බන් කියන ශබ්ද ඒවා තියෙනවා. kanjiය සාමාන්‍ය ස්ට්‍රෝක්ස් ඒ කියන්නේ kanjiය පියවර 3කින් සමන්විත වෙනවා. මේ kanji ආශ්‍රයමුත් විශාල වචන ප්‍රමාණයක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒවා අපි kanji අධ්‍යයනයේදී වෙනම අධ්‍යයනය කරනවා. දැන් මම මේ පාඩමේ යටතේ මේ kanji නිර්මාණය වෙන ආකාරය ඔබට පෙන්වුම් කරනවා. මේ පාඩමේ යටතේ අපි මේ kanji ආශ්‍රයෙන් යම් යම් ඉලක්කම් ප්‍රකාශ කිරීමක් සිදු කරනු ලබනවා. හොඳයි. එහෙනම් අපි ඊළඟ kanjiයටත් යමු.
අප ඊළඟ කංජය වශයෙන් අධ්‍යයනය කරන්නේ ජලයට භාවිතා කරන ජලය යන තේරුමින් සමන්විත ඔන්නොමිය සුයි, කියන්නේ චීන ශබ්දය සුයි යන ශබ්දයෙන් යුක්ත සහ ජපන් අදහස මිත්සු. මිත්සු කියලා කියන්නේ ජපන් භාෂාවෙන් ජලයට භාවිතා කරන වචනය. එතකොට ඒ කංජය තමයි අපි අධ්‍යයනය කරන්න. ඔබට පේනවා ස්ට්‍රෝක්ස් 4ක්, ඒ කියන්නේ පියවර 4කින් සමන්විත කංජයක් තමයි මේක. මේ කංජය භාවිතෙමුත් අපිට වචන විශාල ප්‍රමාණයක් නිර්මාණය කරගන්න පුළුවන්. විශේෂයෙන් මතක තියාගන්න ජලය කියන වචනයට ඍජුවම මේ කංජය භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔබ දැනුවත් වචනයක් විදිහට මට පෙන්වා දෙන්න පුළුවන් මේ සුයි යෝබී කියන වචනය බදාදා කියන වචනයට අදාළ සුයි යෝබී. මෙතන තියෙන්නේ බී කියන ශබ්දය. හොඳයි. මේ කංජයත් අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා විවිධ ජපන් වචන ලිවීමේදී. හොඳයි. අපි එහෙනම් ඊළඟ කංජයටත් යමු. හොඳයි, අපි ඊළඟ කංජය වශයෙන් අධ්‍යයනය කරන්නේ මල කියන සිංහල තේරුමට අදාළ වන ඔන්නොමිය කා සහ සාමාන්‍ය කුන්නොමිය හනා ලෙස දැක්වෙන මල සඳහා භාවිතා කරන කංජය. මේ කංජයේ සාමාන්‍ය තේරුම මල කියන එක වන අතර දැන් අපිට මල කියන අදහසෙන්, මල කියන්නේ අපි පූජා කරන මල්, කඩන මල් එක එක ඒවා තියෙන්නේ. ඒ වගේ මල් කියන අදහසින් ඕනෑම තැනක මේ කංජය ඍජුවම භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. සාමාන්‍ය කංජය ඔබට පේනවා පියවර 7කින් යුක්තයි. ඒ වගේම තමයි මේ කංජය ඔබට පේනවා ඍජුවම මල කියන තේරුමෙන් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම වෙනත් වචන විශාල ප්‍රමාණයක් මේ කංජය හරහා නිර්මාණය කරගැනීමේ හැකියාවක් පවතිනවා. ඔබ මෙහිදී විශේෂයෙන් මතක තියාගන්න ඕන හනා කියන ශබ්දයට අදාළව මල කියන තේරුමින් මේ කංජය භාවිතා කරනවා කියන කාරණය. හොඳයි, අපි ඊළඟ කංජයටත් යමු. හොඳයි, අපි ඊළඟට අධ්‍යයනය කරන්නේ කුඩා යන අදහසින් යුක්ත කංජය. මේ කංජයේ ඔන්නොමිය විදිහට ෂෝ කියන ශබ්දය සහ කුන්නමියක් විදිහට චී කියන ශබ්දය, ඒ වගේම කෝ ඕ වගේ ශබ්ද කීපයක් අපිට දකින්න පුළුවන්. ඒ වගේම මේ කංජයේ ස්ට්‍රෝක්ස් නැත්නම් පියවර 3ක් තියෙනවා. අපිට පේනවා කොයි ආකාරයකට කංජය නිර්මාණය වෙන්නේ කියන එක. මේ කංජය චීසයි කියන අදහසින්, ඒ කියන්නේ කුඩා කියන අදහසින් අපිට භාවිතා කරන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී ඔබ සැලකිලිමත් වෙන්න ඕන කංජයෙන් නිරූපණය වෙන්නේ ওই චීසයි කියන වචනේ චී කියන කොටස පමණයි. චී කියන කොටස පමණයි කංජයෙන් නිරූපණය වෙන්නේ. අපි සයි කියන කොටස හිරගනා භාවිතයෙන් ලියන්න අවශ්‍යයි. ඒ වගේම දැනටත් ඔබ දැනුවත් තවත් කංජයක් ආශ්‍රම මම කියන්නම්. මේ කොදමෝ කියන කංජ වචනේ නිර්මාණය කරගන්නත් මේ කංජය ආශ්‍රයෙන් හැකියාවක් තියෙනවා. හොඳයි. අපි ඊළඟ කංජයත් අධ්‍යයනය කරමු. හොඳයි, අපි ඊළඟට අධ්‍යයනය කරන කංජය වෙන්නේ විශාල, ලොකු, බොහෝ ඒ වගේ අදහස් ලබා දෙන්න පුළුවන්. මෙන්න මේ කංජය. ඒකෝ මේ කංජයේ ඔන්නොමි චීන ශබ්ද විදිහට දයිතයි වගේ වචන තියෙනවා. ඒ වගේම කුන්නොමි ජපන් තේරුම් විදිහට ඕ වගේ ශබ්ද තියෙනවා. ඕකි, ඕයි වගේ වචන කියන්න පුළුවන්. මේ කංජෙත් ප්‍රධාන වශයෙන් ඔබට පේනවා පියවර 3යි තියෙන්නේ. දැන් මේ කංජයෙන් හැදෙන ප්‍රසිද්ධ වචන කීපයක් අපි බලමු. ඕකි. දැන් ඔබට කංජයේ මේ කුඤ්ඤමී ඕ කියන ශබ්දේ පමණයි තියෙනවා කියලා පේන්නේ. එතකොට කියන්න සහ ඊයන්න මේ ඕකි කියන වචනේ කී අකුර සහ ඊ අකුර අපි හිරගනා භාවිතයෙන් ලියනවා. එතකොට මේ ඕකි කියන්නේ විශාලයි කියන අදහස. ඒ වගේම තමයි මේ කංජය භාවිතා කරන තවත් අවස්ථාවක්. මේකත් ඊටම සුලභව භාවිතා වෙන වචනයක්. දයි ගකු කියන වචනේ. මේ කංජය ඔබට පේනවා ඔන්නොමියේ දයි කියලා ශබ්දයක් තියෙනවා. ඒ වගේම තමයි මේ දයි ගකු. ගකු කියන එක අපි භාවිතා කරන්නේ බොහෝ වෙලාවට අධ්‍යාපනයට සම්බන්ධ කංජයක්. පාසල කියද්දි වගේ ගොඩක් වෙලාවට භාවිතා වෙන මේ කංජය. එතකොට දයි ගකු කියන්නේ විශ්වවිද්‍යාලය, යුනිවර්සිටි කියන වචනය. එතකොට මේ කංජය භාවිතා කරනවා අපි මෙවැනි වචන නිර්මාණය කරගන්නට. මේ කංජය තවදුරටත් ඔබට ඉදිරියේදී අධ්‍යයනය කිරීමේ හැකියාව පවතිනවා කංජි පාඩම් යටතේ. හොඳයි. අපි තවත් කංජයක් අධ්‍යයනය කරමු මේ පාඩම යටතේ තිබෙන. හොඳයි, අපි ඊළඟට අධ්‍යයනය කරන කංජය රත්තරන්, ලෝහ, ඒ වගේම මුදල් කියන තේරුම් වලින් යුක්ත කංජය. මේ කංජයේ ඔන්න මේ විදිහට ඔබට අධ්‍යයනය කරන්න පුළුවන් කින් කියන වචනය, කොන් කියන වචනය. ඒ වගේම කුඤ්ඤමි ජපන් තේරුම් විදිහට
කණේ කියන ශබ්දය අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම මේ කංජියේ පියවර 8ක් තියෙනවා. ප්‍රසිද්ධ වචන කීපයක් දිහාට අපි අවධානය යොමු කරවුවොත් සාමාන්‍යයෙන් මේ කංජියේ ඍජුවම අපිට සල්ලි කියන අදහසින් නැත්නම් මුදල් කියන අදහසින් භාවිතා කරන්න පුළුවන් කණේ කියන සවුන්ඩ් එකෙන්. ඒ වගේම තමයි මෙතෙන්දී මුදල් කියන වචනයට අපි ඕ අකුරක් භාවිතා කරනවා ජපන් භාෂාව භාවිතා කරද්දී. එතකොට ඔකනේ කියලා තමයි මේ වචනය ශබ්ද වෙන්නේ. මෙතෙන්දී ඔයන්නක් භාවිතා කරන්න හේතුව සාමාන්‍ය ඔබ ජපන් භාෂාව ඉගෙන ගන්න අයෙක් විදිහට දැනුවත් භාෂාව තවදුරටත් ආචාරශීලී බවින් වැඩි කිරීම සඳහා තමයි ඕ අකුරක් අපි භාවිතා කරන්නේ. එතකොට මුදල් කියන තේරුමෙන් ඔකනේ කියන ශබ්දය අපිට භාවිතා කරන්න පුළුවන්. එහිදී කංජියට කලින් ඕ අකුරක් අපි භාවිතා කරනවා. ඒ වගේම තවත් ඔබ දන්නා වචනයක් තියෙනවා. කින් යෝබී කියන වචනේ. කින් යෝබී මේ කංජිය ඔන්නමි ශබ්දයක් විදිහට කින් කියන ශබ්දය තියෙනවා අපිට පේනවා. එතකොට කින් කියන සවුන්ඩ් එකෙන් කංජිය භාවිතා වෙනවා. කින් යෝබී තවත් කංජි දෙකක් එක්ක එකතු වෙලා සිකුරාදා කියන අදහස එනවා. මෙතෙන්දී රත්තරන් වලට අදාළ දිනය සිකුරාදා විදිහට තමයි ජපන් භාෂාව තුළදී සලකන්නේ. ඒක තමයි සංකේතවත් වෙන්නේ මේ කංජිය හරහා. හොඳයි, අද දවසේ අධ්‍යයනය කරන අවසන් කංජිය වෙත අපි යමු. මේ පාඩම යටතේ අධ්‍යයනය කරන අවසන් කංජිය වන්නේ රවුම් කියන තේරුම. ඒ වගේම ජපන් මුදල් ඒකකයේ සඳහා භාවිතා කරන සංකේත යෙන්. ආන්ගේ අදහස් වලින් සමන්විත මෙහි දැක්වෙන කංජියයි. මේ කංජියේ ඔන්නෝමි ශබ්දයේ විදිහට n කියන ශබ්දය තියෙනවා. අපි ඒ n ශබ්දය තමයි මුදල් ඒකකයේ සඳහා භාවිතා කරන්නේ. ඒ වගේම කුන්නමේ තියෙනවා මරු කියලා සවුන්ඩ් එකක්. ඒකට තවත් හිරගනා කොටස් එකතු වෙලා රවුම් කියන අදහස අපිට ගන්න පුළුවන්. මේ කංජියෙත් ඔබට පේනවා පියවර 4කින් යුක්තයි. මේ කංජිය අපිට ඍජුවම භාවිතා කරන්න පුළුවන් n. ඒ කියන්නේ ජපානයේ මුදල් ඒකකයේ සඳහා මේ කංජිය ඍජුවම භාවිතා කරන්න පුළුවන්. ඉලක්කමකට පිටිපස්සෙන් මේ කංජිය භාවිතා කරොත් අපි උදාහරණයක් විදිහට සලකවුවොත් ඉචිමන් n yen 10000යි කියන අදහස ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කංජිය මරුයි කියන අදහසින් ගන්න පුළුවන්. මරුයි කියන්නේ රවුම් හැඩය කියන එක. එහිදී මේ කංජිය හරහා අපිට ලැබෙන්නේ මරු කියන શબ્දය විතරයි. ඊ අකුරක් අපි වෙනම හිරගනා වලින් යොදා ගැනීමට අවශ්‍යයි. හොඳයි. අපි එතකොට මේ පාඩමේ යටතේ තියෙන කංජි සියල්ලම කෙටියෙන් අධ්‍යයනයක යෙදුනා. ඔබට පාඩම අධ්‍යයනය කිරීමේ පහසුව මේ හරහා උදා වෙනු ඇතයි මම බලාපොරොත්තු වෙනවා. හොඳයි, අපි එහෙනම් පාඩමේ මින් ඉදිරියට මොනවද තියෙන්නේ කියලා විමසා බලමු. හොඳයි, දැන් අපි මේ පාඩමට අදාළ අතරශී කංජි කියන්නේ අලුත් කංජි ටික ලියන්නේ කොහොමද කියන කාරණය දැනුවත් වුණා. අපි එහෙනම් පොතේ තියෙන ආකාරයට අතරශී කොටබා ටික මුලින් අධ්‍යයනය කරලා ඊට පස්සේ කංජි ගැන යම් කිසි ආකාරයකට දැනුවත් වෙලා අපේ පාඩම අධ්‍යයනය කිරීමට යමු. හොඳයි. දැන් අතරශී කොටබා අලුත් වචන විදිහට දැන් ඔයාලට දීලා තියෙන වචන ටික තමයි මේ ආකාරයට පේන්නේ. දැන් ඔබට පේනවා මෙතන ඔබ මේ වෙද්දී දැකපු කංජි ටික, ඒ කියන්නේ ඔබ ඉගෙනගත්ත කංජි ටිකත් යම් යම් වචනවලදී යෙදිලා තියෙන ආකාරය. හොඳයි, අපි බලමු මේ වචන මොනවද කියලා. මුලින්ම තියෙන වචනේ බරා. බරා කියලා කියන්නේ රෝස මලට. රෝස මලට තමයි බරා කියලා අපි භාවිතා කරන්නේ. ඊළඟට තියෙන්නේ ඔබ ඉගෙනගත්ත කංජියක්. හනා කංජිය තමයි මෙතන තියෙන්නේ. හනා කියන්නේ මලට භාවිතා කරන කංජිය. ඊළඟ වචනය මිසේ. මිසේ කියලා කියන්නේ කඩය. සුගී. ඊළඟ වචනේ විදිහට අපිට තියෙන්නේ හනා කංජිය සහ යා අකුරක් තියෙනවා. සාමාන්‍ය හනා යා කියලා අපි භාවිතා කරන්නේ මල් කඩය කියන අදහසින්. මල් විකුණන තැනට අපි හනා යා කියලා භාවිතා කරනවා. ඊළඟට තියෙන්නේ තනි කංජියක්. මේ කංජිය අපි භාවිතා කරන්නේ සියය දැක්වීම සඳහා. ඊළඟ වචනේ යෝහින්තෙන්. යෝහින්තෙන් කියලා කියන්නේ විදේශීය ඇඳුම් කඩය කියන අදහස. ඊළඟට ශිතගී කියන වචනයක් තියෙනවා. ශිතගී කියලා කියන්නේ අපි භාවිතා කරන යට ඇඳුම් කියන අදහස. ඊළඟට තනි කංජියක් තියෙන්නේ චි නැත්නම් සෙන්. සෙන් කියන්නේ 1000 සඳහා භාවිතා කරන කංජි සංකේතය තමයි මෙහිදී අපිට දකින්නට ලැබෙන්නේ.
ඊළඟට K කියලා වචනයක් තියෙනවා. K කියන්නේ wool කියන වචනය. නයිරොන් කතකන වචනයක්. නයිලෝන් කියන වචනය. හොඳයි. ඊළඟට කණේ කංජිය. කණේ කියලා කියන්නේ රත්තරන්, ලෝහ, ඒ වගේ විශේෂ මුදල් සඳහා භාවිත කරන කංජිය තමයි මෙහි තියෙන්නේ. ඒකට අපි ඒ වචනය ආචාරශීලී වීම සඳහා ඕවකුරක් ඉදිරියෙන් භාවිත කරනවා. එතකොට ඔකණේ කියන වචනය තමයි මෙතන තියෙන්නේ මුදල්. ඔකණේ කියලා කියන්නේ මුදල් වලට. ඊළඟට ඔබට ඉචි කංජිය සහ මන් කංජිය තමයි මෙතෙන්දී පේන්නේ. ඉචි කියන්නේ 1, මන් කියන්නේ 10000. එතකොට ඉචි මන් කියන වචනේ තමයි මෙතන තියෙන්නේ. ඉචි මන් කියලා කියන්නේ 10000. 10000 එකක්. කියන්නේ 10000 කියන අදහසම තමයි ඉචි මන් කියලා කියන්නේ. මන් කියලාත් කියනවා. අපි ගණන් කරද්දී ඉචි මන් ඒ විදිහට තමයි යන්නේ. හොඳයි. ඊළඟට කතකන වචනයක් තියෙන්නේ බෝරු පෙන් කියලා. බෝරු පෙන් කියන්නේ බෝල් පොයින්ට් පෑන. අපි සාමාන්‍යයෙන් ලියන්න ගන්න පෑන. ඊළඟට හොන් කංජිය සහ යා කියන අකුර තියෙනවා අපිට. හොන් යා කියන්නේ අර මල් කඩේ කිව්වා වගේ පොත් කඩේ කියන අදහස තමයි හොන් යා කියලා කියන්නේ. හොඳට මතක තියාගන්න අපි යා කියලා නිපාතයක් භාවිතා කරනවා වචන අතරට. ඒ භාවිතේ නෙවෙයි මෙතන තියෙන්නේ කියන කාරණයක් මතක තියාගන්න. හොඳයි. තබාකෝ කියලා කියන්නේ සිගරට්, දුම්වැටි කියන අදහස. ඒකට යා අකුරුකුත් අගට එකතු වෙලා තියෙනවා. එතකොට දුම්වැටි වෙළඳ සැල කියන අදහස් තමයි මෙතනින් එන්නේ. කුට්සු කියන්නේ සපත්තු. කුට්සු යා කියලා කියන්නේ සපත්තු විකුණන තැන. ඒ කියන්නේ සපත්තු කඩේ. යවෝ යා. මෙතන පුංචි වෙනසක් තියෙනවා. සාමාන්‍යයෙන් අර නාමපදයකට යා එකක් දාලා ඒ જાතිය විකුණන කඩේ කියලා මෙච්චරලා අපි කතා වුණේ. මෙතන නම් ඊට වැඩි පොඩ්ඩි වෙනසක් තියෙනවා. යවෝ යා කියලා කියන්නේ එළවලු විකුණන ස්ථානයට. සාමාන්‍ය එළවලු වලට කියන්නේ යසයි කියලානේ. යසයියා කියලා නෙමෙයි ඒක භාවිතා වෙන්නේ යවෝ යා කියලා. හොඳයි. ඊළඟ වචනය කුසුරියා. කුසුරි කියලා කියන්නේ බෙහෙත් වලට. බෙහෙත් කඩේ නැත්නම් අපි ෆාමසි වගේ අදහසක් ගන්න පුළුවන් මේකේ. හොඳයි. ඊළඟට කුසුරි කියලා තනියම තියෙනවා. මෙතන තිබ්බ වචනම තමයි. කුසුරි කියලා කියන්නේ බෙහෙත් කියන අදහස. ඊළඟට තනි කංජියක් තියෙන්නේ මිත්සු ජලය සඳහා භාවිතා කරන කංජිය. මේකේ තේරුම වතුර, ජලය ඒ වගේ තේරුමක්. ඊළඟට ඔයු කියලා තියෙනවා. ඔයු කියන්නේ උණු ජලය කියන අදහස. හොඳයි. ඊළඟට අපිට වචනයක් අධ්‍යයනය කිරීමට තියෙනවා ඉකුරා කියලා. ඉකුරා කියලා කියන්නේ මිල කියන අදහස. ගොඩක් වෙලාවට මිල කීයද කියලා වගේ අහද්දී අපි ඉකුරා දෙස්කා කියලා භාවිතා කරනවා. ඉකුරා කියන්නේ මිල. හොඳයි. ඊළඟට අපිට තියෙනවා කංජි සහිත වචන කීපයක්. මේවත් ඉතාම වැදගත් වචන. අපි මේ වචන කංජි අධ්‍යයනයේදී යම් තාක් දුරට අධ්‍යයනය කරා. හොඳයි. අපි නැවත කංජි ටික වඩාත් හොඳින් අධ්‍යයනය කරමු. මෙතන තියෙන්නේ ඕකී කියන වචනේ. මේ කංජි අධ්‍යයනය කරා ඔබට මතක ඇති විශාල කියන අදහසින්. එතකොට ඕ කියන શબ્දේ පමණයි මේ කංජිය හරහා මෙතෙන්දී එළියට එන්නේ. කී කියන එක කියන්නයි අපි හිරගෙන භාවිතයෙන් ලියනවා. එතකොට ඕකී කියලා කියන්නේ විශාලයි කියන අදහස. ඊළඟට චීසයි කියන වචනේ තියෙන්නේ මෙතන. චී කියලා කියන්නයි ඒ શબ્දේ තමයි කංජියෙන් නිරූපණය වෙන්නේ. සයි කියන එක අපි හිරගෙන භාවිතයෙන් ලියනවා. එතකොට චීසයි කියලා කියන්නේ කුඩා කියන අදහස. ඊළඟට තකයි කියන්නේ සාමාන්‍යයෙන් අපි නාම විශේෂණ පදයක් විදිහට භාවිතා කරනවා. තකයි කියන උසයි කියලා කියන්නත් භාවිතා කරනවා. සාමාන්‍යයෙන් තව වෙනස් කංජියක් භාවිතා වෙලා මිල වැඩි කියන්නත් මේ වචනයම තමයි භාවිතා වෙන්නේ. මිල වැඩි එහෙම නැත්නම් උසයි කියලා කියන්නත් භාවිතා වෙනවා. යසුයි කියන්නේ මිල අඩුයි කියන එක. ලාභයි කියන අදහස. පහසුයි, ලාභයි ඔය වගේ අදහසක්. මිජිකයි කියන්නේ කෙටි කියන අදහස. කෙටි. කොටයි කියලාත් අපි කියන්නේ. නගයි කියන්නේ මේ මිජිකයි කියන එකේ ප්‍රතිවිරුද්ධ වචනය දිගයි කියන අදහස. දිග. ෆුතෝයි කියන්නේ මහතයි කියන අදහස. හොසොයි කියන්නේ මේ වචනේ අනිත් පැත්ත කෙට්ටුයි. චුමෙතයි කියන්නේ සීතලයි කියන එක. අට්සුයි කියන්නේ රස්නියයි කියන එක. දැන් මේ වචනේ විරුද්ධ වචනේ තමයි අට්සුයි කියන වචනය. හොඳයි.
ඔයු කියලාත් තරහන් නැතුව දාලා තියෙනවා. ඔයු කියන්නේ උණු ජලය කියන අදහස. හොඳයි අපිට ඊළඟට අධ්‍යයනය කිරීමට තියෙන්නේ තවත් එවැනිම වචන කීපයක්. ඒ යටතේ ඔබට මුලින්ම තියෙනවා පේනවා කිරෙයි කියලා තියෙනවා. මේකට අපි නා කියලා ශබ්දයකුත් භාවිතා කරනවා. මේ නා කියන ශබ්දය අපි භාවිතා කරන්නේ නාම පදයකට පෙර භාවිතා කරද්දී පමණයි. අත්‍තරම සාමාන්‍යයෙන් වාක්‍යයක අවසානයේට වගේ මේ වගේ වචන භාවිතා කරද්දී පුංචි පුංචි වෙනස්කම් ටිකක් සිද්ධ වෙනවා. ඒවා ඔබට කෙයියෝෂි කියලා පාඩමක් තියෙනවා ව්‍යාකරණ යටතේ නාම විශේෂණ පද. ඒ යටතේ වඩාත් අධ්‍යයනය කිරීමේ හැකියාව තියෙනවා. කෙසේ වෙතත් කිරෙයි කියන වචනේ තේරුම විදිහට අපිට ගන්න පුළුවන් ලස්සනයි කියන වචනේ. ලස්සනයි කියන අදහස තමයි කිරෙයි කියන වචනේ තේරුම. සුඛි ඊළඟ වචනේ විදිහට ඔබට තියෙන්නේ ජෝබුනා කියලා වචනය. ජෝබුනා මෙතෙන්දි තර කාරණේම තමයි කියන්න තියෙන්නේ. මේ නා කියන ශබ්දේ භාවිතා කරන අවස්ථාවක් තියෙනවා නැති අවස්ථාවක් තියෙනවා. කෙසේ වෙතත් ජෝබුනා කියන වචනේ අදහස ශක්තිමත් කියන සිංහල තේරුමෙන් මට පෙන්වන්න පුළුවන්. ඊළඟට විශේෂයෙන්ම ෆුට්සුකෙයි වලදී ඉගෙන ගන්නවා මේ කයිමස්තා වගේ වචනයක්. දැන් මෙතන නම් කයිමස්තා කියලා තියෙන්නේ. කයිමස්තා කියලා කියන්නේ මිලදී ගත්තා කියන එක. මෙතන තියෙන්නේ වර්තමාන ඇත අදහස කව් කියලා තියෙන්නේ. කව් කියලා අපි අදහස් කරනවා මිලදී ගන්නවා කියන එක. මේක ජිෂෝකෙයි එක නැත්නම් ඩික්ෂනරි ස්වරූපය තමයි මෙතන තියෙන්නේ. කුදසයි. කුදසයි කියන වචනේ අපි ගොඩක් වෙලාවට යම්කිසි දෙයක් ඉල්ලන්නත් භාවිතා කරනවා. ඒ වගේම දැන් උදාහරණයක් විදිහට පෙන්නෝ කුදසයි වගේ කිව්වොත් එහෙම පෑනක් දෙන්න කියලා කරුණා කරලා පෑනක් දෙන්න වගේ ඉල්ලීමක් කරන්න පුළුවන්. ඒ වගේම මේ කුදසයි කියන වචනේ ගොඩක් වෙලාවට යම්කිසි ආචාරශීලී ඉල්ලීමක් සිදු කරන්නද. එහෙම නැත්නම් ආචාරශීලී විදිහට යම්කිසි අනකිරීමක් සිදු කිරීමට භාවිතා කරන අවස්ථාවක් තියෙනවා. සුගී ඊළඟ වචනේ සෙන්බු. සෙන්බු. සෙන්බු කියන්නේ ඔක්කොම කියන අදහස. ඔක්කොම සෙන්බු. සොරේ දේවා. සොරේ දේවා කියන අපි එහෙනම් කියලා කියන්න වගේ. අරිගතෝ ගොසයිමස්. අයිසත්සු පදයක් තියෙන්නේ. අරිගතෝ ගොසයිමස්. ස්තුතියි කියලා කියන එක. හොඳයි ඊළඟට මේ විශේෂණ පද භාවිතා කරලා යම්කිසි ව්‍යාකරණානුකූල කොටසක් තියෙන්නේ. අකයිනෝ ඕ සෙන්බුදේ ගුරයි යසු කුතේ හනා යා දේ නේ. මෙතනින් අදහස් කරන්න අදහස් අපිට සාමාන්‍ය ව්‍යාකරණ අධ්‍යයනයේදී වඩාත් හොඳින් පැහැදිලි කරගන්න පුළුවන්. කෙසේ වෙතත් මම මේක යම් තාද්දුරට පැහැදිලි කරන්නම්. මේක පාඩම තුලට ගිහපුවම අපිට වඩාත් හොඳින් පැහැදිලි කරගන්න පුළුවන්. අකයි නෝ ඕ රතු පාට ඒවා සෙන්බුදේ ඔක්කොම ගුරයි කියලා කියන්නේ වගේ නැත්තම් සාමාන්‍යයෙන් පමණ අන් ඒ වගේ අදහස් තමයි ගුරයි වලින් එන්නේ. යසු කුතේ යසු කුතේ ලාභෙට සාමාන්‍ය ලාභයි කියන අදහස් තමයි යසු වලින් එන්නේ. යසු කුතේ හනායා දේනේ. මොකද්ද මේකෙන් අදහස් කරන්නේ? අකයිනෝ ඕ සෙන්බුදේ රතු පාට ඒවා ඔක්කොම වගේ අඩුවට නැත්නම් අඩු මිසේ හනායාදේ කියන්නේ මල් කඩය නේ කියලා කියන්නේ. රතු පාට ඒවා රතු පාට මල් කියන එක මෙතනින් අදහස් වෙන්නේ. අපි ඒක අර දෙබසක් එක්ක යද්දී මල් කියන එක භාවිතා වෙන්නේ නැහැ. එතන කතා කරන්නේ ඒ වචනය ගැන කියන ඒ කතා කරන වචනේ ආය නැවත නැවත කියන්න අවශ්‍යතාවය නැහැ සමහර වෙලාවට. එහෙම දෙයක් මෙතන වෙලා තියෙන්නේ. එතකොට රතු පාට ඒවා ඔක්කොම වගේ අඩු මල් කඩය නේ කියලා කියන්නේ මේකේ. හොඳයි ඊළඟට තියෙන්නේ අපිට මස් කියන එක සහ මස්තා කියන එක ඔබ ව්‍යාකරණ වලදී මූලික වශයෙන් දැනුවත් වෙන කාරණා. අපි මස් කියලා භාවිතා කරනවා ක්‍රියාපදයක වර්තමාන අත ස්වરૂපය ගැන සඳහන් කිරීමේදී. ඒ වගේම මස්තා කියන එක භාවිතා කරනවා ක්‍රියාපදයක අතීතයේ අත ස්වરૂපය ප්‍රකාශ කරද්දී. ඊළඟට මේ ප්‍රත්‍යයන් කීපයක් තියෙන්නේ. අපි දැක්ක සමහර වචන වල භාවිතා වෙනවා. දැන් මෙතන මේ තියෙන කංජිය, ඒ කියන්නේ එන් කංජිය ඔබ ඉගෙන ගත්තා. එන් කියන්නේ
යෙන් වලට භාවිතා වෙන kanji වගේම round කියලා කියන්නත් භාවිතා කරනවා. මේ kanjiය සාමාන්‍ය ඉලක්කමක පිටිපස්සට දාපුවාම යෙන් මෙච්චරයි කියලා ජපන් මුදල් ඒකකයේ භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. දැන් අපි මෙතන 100ට දාලා තිබ්බා කියලා හිතමු. 100ට භාවිතා කරනවා හයාකු කියලා. හයාකු n. හයාකු n කියලා කියන්නේ yen 100යි කියන අදහස. ඒ විදිහට ඔබට ඕනෑම ඉලක්කමක අගට මේ kanji භාවිතා කරන්න පුළුවන් ජපන් මුදල් ඒකකය දැක්වීම සඳහා. ඒ වගේම මෙතන වචනයක් තියෙනවා පයි කියලා වචනයක්. මේ පයි කියන වචනේ භාවිතා වෙනවා හයි පයි බයි ඔය ආකාර තුනෙන් භාවිතා වෙනවා. පිරුණු වාදන ගණන් කරද්දී තමයි මේක භාවිතා වෙන්නේ ඉලක්කම් වලට පිටුපසින්. ඊළඟට වචන වලට ඉදිරියෙන් නාම පද වලට ඉදිරියෙන් භාවිතා වෙන ඕ ප්‍රත්‍ය මෙතෙන්දී ඔබට දක්වලා තියෙනවා. ඕ ප්‍රත්‍ය භාවිතා කරන්නේ අපි සාමාන්‍ය ජපන් භාෂාවේදී සමහර වචන වලට තිබෙන තත්ත්වයට වඩා යම්කිසි ආචාරශීලී ස්වරූපයක් නිර්මාණය කරලා දෙන්න තමයි භාවිතා කරන්නේ. ඔකනේ ඔසකේ ඔනමයවා නම මොකද්ද කියලා එහෙම ඔනමයේ ඔකුනි අන් ඒ වගේ අපි භාවිතා කරනවා. හොඳයි අපි kanji ටිකත් යම් ආකාරයකට සිහිපත් කරමු නැවත. මොනවද kanji තියෙන්නේ බලමු. අතරශී kanji. අපි දැනටමත් මේ kanji ටික අධ්‍යයනය කරලා තියෙන්නේ. පියවර ආකාරයන් කොහොමද නිර්මාණය වෙන්නේ කියන ඒවා. අපි මෙතන තියෙන දේවල් ටික යම් පොඩ්ඩක් හඳුනා ගනිමු. මේ kanji අපි ඉගෙන ගත්තා හනා කියන kanjiය මලට භාවිතා කරනවා. ඊළඟට මේ kanji අපි ඉගෙන ගත්තා ඕකී. මෙතෙන්දී ඕ කියන ශබ්දය පමණයි එන්නේ. ඕ දෙකක්. ඕකී කියලා භාවිතා කරනවා විශාලයි කියලා කියන්නේ. ලොකුයි කියන එක. ඒ වගේම ඔබට පේනවා හයාකු 100ට භාවිතා කරන kanji සහ n කියන්නේ yen කියන මුදල් ඒකකයේ නිරූපණය කරන kanji. දැන් මේ 100ට පිටිපස්සේ n කියන kanji දාපුවාම හයාකු n yen 100යි කියන අදහස තමයි මෙතනින් එන්නේ. ඊළඟට චී කියන kanji චී සයි කියන එක හිරගෙනාවලින් ලියලා තියෙනවා. චී කියන එකේ චියන්න සහ ඉයන්න kanji නිරූපණය වෙනවා. එතකොට චී සයි කියලා කියන්නේ කුඩා කියන අදහස. සුගි ඊළඟට සෙන් kanjiය සෙන් කියලා කියන්නේ 1000ට භාවිතා කරන kanjiය. ඒකට පිටිපස්සේ n කියන්නේ yen වලට භාවිතා කරන kanjiය. සෙන් n කියලා කියන්නේ yen 1000යි කියන අදහස. ඊළඟට ඔබට වෙනවා කනේ කියන්නේ මුදල් රත්තරන් ඒවට භාවිතා කරන kanjiය. එතකොට මේ kanji ඉදිරියෙන් ඕ ප්‍රත්‍ය භාවිතා කරලා තිනවා ඔකනේ කියලා. ඔකනේ කියන්නේ මුදල් වලට. ඊළඟට ඉචි kanjiය සහ මන් kanjiය භාවිතා කරලා තිනවා. මන් කියන්නේ 10000 ඉචි කියන්නේ 1 10000 ඒවා එකක් කියන අදහස තමයි මෙතනින් නිරූපණය වෙන්නේ ඉචි මන් කියලා. ඊළඟට n කියලා දාලා තියෙනවා yen kanjiයම තමයි නිරූපණය වෙන්නේ. මේක විශාලයි කියන්නත් ගන්නවා. ඊළඟට මිසු ජලයට භාවිතා කරන kanji තමයි දක්වලා තියෙන්නේ. හොඳයි. දැන් අපි kanji ටික අලුත් වචන ටික අඳුරගෙන ඉන්නේ. එතකොට දැන් අපිට පුළුවන් පාඩම මෙතනින් එහාට අධ්‍යයනය කරගෙන යෑමට. හොඳයි. එහෙනම් අපි පාඩමේ මුලට යමු. හොඳයි. පාඩම අධ්‍යයනය කරද්දී අපිට මාතෘකාව විදිහට තියෙන්නේ මම කලිමුත් සඳහන් කරා බරානෝ හනාවා ඉප්පොන් ඉකුරා දෙස්කා කියන්නේ මිල කීයද? බරානෝ හනා කියන්නේ රෝස මල් එකක් මිල කීයද කියන එක තමයි මාතෘකාව විදිහට තියෙන්නේ. බරානෝ හනාවා ඉප්පොන් ඉකුරා දෙස්කා. කොනෝ මිසේවා හනායදෙස්. මේ මිසේ කියලා කියන්නේ කඩය. මේ කඩය හනායදෙස් මල් කඩය වේ. මේ කඩය මල් කඩය මල් විකුණන තැන. කිරෙයිනා හනාගා තකුසන් අරිමස්. කිරෙයිනා දැන් මම ඔබට එවෙලේ පැහැදිලි කරා මේ අවස්ථාව මේ නා කියන අකුර අපි භාවිතා කරන්නේ මේක නාම විශේෂණ පදයක්. මේ නායක දාන්නේ නාම පදයකට පෙර මෙන්න මේ නාම විශේෂණ අවස්ථාව යෙදුනහම තමයි. කිරෙයිනා ලස්සන මල්. කිරෙයිනා හනාගා ලස්සන මල් නම් තකුසන් නරිමස් ගොඩක් තියෙනවා.
මෙතන ගානිපාතයක් දාන්න මේක විශේෂ කරලා දක්වන්න ටිකක් උලුප්පල දක්වන්න ලස්සන මල් නම් ගොඩක් තියෙනවා කියන අදහස් තමයි දෙන්නේ. අකයි නෝමෝ රතු ඒවත්. දැන් මෙතන අකයි කියලා කියන්නේ රතු පාට. ඔබ ඒක දැනුමත්. නෝ කියලා කියන්නේ මේ නෝනිපාතේ දාන්නේ අපි රතු පාටින් යුක්ත කියන අදහස. අකයිනෝ හනා කියලාම කියන්නේ නැතුව හනා කියන වචනේ අයින් කළාද අපි මල් ගැන කතා කරන්නේ කියලා මෙතනින් තේරෙනවානේ. එතකොට අකයිනෝ රතු පාට ඒවා කියන විතරක් අදහස දෙන්නාම ප්‍රමාණවත්. මේ අදහස ඉස්සරහට කියාගෙන යද්දි. අකයිනෝමෝ රතු පාට ඒවත් මෝනිපාතයන්නේ තියෙන්නේ. ශිරොයිනෝමෝ සුදු පාට ඒවත්. කීරොයිනෝමෝ කහ පාට ඒවත් අරිමස් තියෙනවා. අකයිනෝමෝ ශිරොයිනෝමෝ කීරොයිනෝමෝ අරිමස්. අන්න ඒ වගේ භාවිතයක් තියෙනවා. සුගී මොකක්ද ඊළඟට කියන්න බලන්න. අරේවා වරානොහනා දෙස්කා අරක වරානොහනා දෙස්කා. වරා කියලා කියන්නේ රෝස මලට වරානොහනා රෝස මල. අරක රෝස මලක් නේ. මේ නේ එකක් අපි දෙස් එකට පිටිපස්සෙන් දාන්නේ අර ලංකාවේ අපි භාවිතා කරන නේ එක වගේම තමයි. ලස්සනයි නේ කියලා කියන්නේ සිංහලේ. ඒ වගේ තමයි මෙතන. රෝස මලක් නේ. අරක රෝස මලක් නේ. ආන් ඒ වගේ භාවිතය. හයි සෝදෙස්. හයි සෝදෙස්. සෝදෙස් කියලා කියන්නේ එහෙමයි කියන අදහස. ඔව් එහෙමයි. ඔව් ඒක රෝස මලක් කියන එක අනුමත කරනවා. වෙන කංජියක් භාවිත වෙලා තියෙනවා ඕකී කියන වචනය සඳහා. ඕකී කියලා කියන්නේ ලොකු කියන එක. ඕකී බරානෝ හනා වා ඉප්පොන් ඉකුරා දෙස්කා. ලොකු බරානෝ හනා කියන්නේ ලොකු රෝස මලක්. ඉප්පොන් ඉකුරා දෙස්කා ලොකු රෝස මලක් කීයද? ඉප්පොන් කියන්නේ එකක්. ලොකු රෝස මල් එකක් කීයද? ඕකී බරානෝ හනාවා ඉප්පොන් මොකද්ද මේ kanjiය? හේයකු kanjiය සහ එන් kanjiය. එතකොට හේයකු වෙන්දෙස් යෙන් 100යි. ලොකු රෝස මල් එකක් යෙන් 100යි. සොරේ දෙවා ඕකීනෝ ඕ මොකද්ද මෙතන තියෙන kanjiය? සන් kanjiය සහ හොන් kanjiය. සොරේ දෙවා ඕකීනෝ ඕ සන්හොන් කුදසයි. සන්හොන් කුදසයි. මොකක්ද ඒ කියන්නේ? එහෙනම් ලොකු ඒවා ඕකීනෝ ලොකු ඒවා කියන එක මේ නෝනිපාතේ මෙතන දාපුවාම අය මල කියලා පිටිපස්සෙන් දාන්න අවශ්‍යතාවයක් නැහැ. අපි කතා කරන්නේ ඒක ගැනම නම්. ඕකීනෝ හනාවෝ කියලා කියන්නේ නැතුව ඕකීනෝ කියලා පමණක් කියන්න පුළුවන්. අර අකයිනෝ කියලා උඩ කිව්වේ ශිරොයිනෝ කීරොයිනෝ ආන් ඒ වගේම තමයි. සොරේ දෙවා එහෙනම් ඕකීනෝ ඕ මොකද්ද මේ තියෙන්නේ? සන්හොන් කුදසයි. එහෙනම් ලොකු ඒවා 3ක් දෙන්න. කුදසයි කියලා මෙතන කියන්නේ දෙන්න කියන අදහස. හයි. හා. අරිගතෝ ගොසයිමස්. බොහොම ස්තුතියි. සන්හොන්දේ සන්බයාකුයෙන්දෙස් යෙන් 300යි. සන්හොන්දේ සන්බයාකුයෙන්දෙස් මොකද්ද මේ කියන්නේ? 3ට කියන්නේ මල් 3ටම යෙන් 300යි කියලා කියනවා. හොඳයි මෙතනින් එහාට තියෙන්නේ අපි මොනවද බලමු. චීසයි බරානෝ හනාමෝ ඉප්පොන් හේයකුෙන් දෙස්කා මොකක්ද ඒ කියන්නේ? චීසයි බරානෝ හනා චීසයි බරානෝ හනාමෝ. චීසයි කියන්නේ කුඩා. මෙතන අර චී කියන શબ્දේ භාවිත වෙලා තියෙනවා. කුඩා කියන වචනේ චීසයි බරානෝ හනාමෝ රෝස මලකුත්. ඉප්පොන් කියලා තියෙනවනේ එකක් කියන අදහසනේ. පොඩි රෝස මලකුත් හේයකුෙන් දෙස්කා යෙන් 100යිද? ඊයේ නෑ. සොරේ දෙවා ආරිමසෙන්. සෝ දෙවා ආරිමසෙන් සම වෙන්න.
සෝදෙවා අරිමසෙන්. ඊයේ සෝදෙවා අරිමසෙන්. එහෙම නෙවෙයි කියන අදහස. සෝදෙස් කියලා කියන්නේ එහෙමයි කියන එක. සෝදෙවා අරිමසෙන් කියන්නේ එහෙම නෑ. චීසයිනෝවා රතු පාට ඒවා ඉප්පොන් එකක්. ගොජු එන්දෙස්. ගොජු එන්දෙස් කියන්නේ යෙන් 50යි. ඊයේ සෝදෙවා අරිමසෙන් චීසයිනෝවා ඉප්පොන් ගොජු එන්දෙස්. එහෙම නෑ. පොඩි ඒවා එකක් යෙන් 50යි. සෝරේ දෙවා එහෙමනම් චීසයිනෝ ඕ රොප්පොන් 6ක් කුදසයි දෙන්න. හයි අරිගතෝ ගොසයිමාස්. හරි බොහොම ස්තුතියි කියලා කියනවා. හොඳයි අපි බලමු ඊළඟට සෙන්බුදේ. සෙන්බු කියලා කියන්නේ ඔක්කොම කියන එක. සෙන්බුදේ ඉකුරා දෙස්කා ඔක්කොටම. සෙන්බුදේ ඉකුරා දෙස්කා ඔක්කොටම මිල කීයද? සෙන්බුදේ. මොකද්ද මෙතන තියෙන මේ kanji සංකේතය? මොකද්ද? රොප්පයාකු. මෙතන 6, මෙතන 100, මෙතන n. රොප්පයාකු දෙස්. රොප්පයාකු n දෙස්. ඔක්කොටම yen 600ක් වෙනවා කියලා කියනවා. හොඳ අපි ඊළඟ පිටුවට යමු. කොනෝමිසේවා යෝහින්තෙන් දෙස්. කොනෝමිසේවා යෝහින්තෙන් දෙස්. යෝහින්තෙන් කියලා ගහලා එහෙම තියෙන්නේ. මේ කඩය විදේශීය ඇඳුම් කඩය වේ. කොනෝමිසේනිවා ෂට්සුයා සිතගියා කුට්සුෂිතා නදෝගාරිමස්. මේ කඩේ මොකද්ද කියන්නේ? මේ කඩේ ෂට්සුයා. ෂට්සුයා කියන්නේ ෂර්ට් කියන අදහස. කමිස. ශිතාගී කියලා කියන්නේ යට ඇඳුම්. කුට්සුෂිතා කියලා කියන්නේ මේස්. නදෝගාරිමස් වගේ දේවල් තියෙනවා. කුට්සුෂිතාවා ඉස්සොකු ඉකුරාගුරයි දෙස්කා. මෙතනින් එහා කොටස තමයි යට තියෙන්නේ. කුට්සුෂිතාවා ඉස්සොකු මේස් කුට්ටන් එකක් නැත්නම් මේස් යුගල එකක්. සොකු ප්‍රත්‍ය මතකයිනේ. අභාවිතා කරන්නේ මොකේද? යුගල ගණන් කරන්න. කුට්සුෂිතාවා ඉස්සොකු ඉකුරාගුරයි. මෙන්න මේ ගුරයි කියන වචනේ භාවිතා කරන්නේ පමණ කියන අදහස ගන්න. විතර පමණ. එතකොට ඉකුරාගුරයි කියන්නේ මිල කීයක් විතරද? මිල කීයක් විතරද? මිල කීයක් විතර වෙනවද? කුට්සුෂිතාවා ඉස්සොකු ඉකුරාගුරයි දෙස්කා. මේස් කුට්ටන් එකක් මිල කීයක් විතර වෙනවද? තකයිනෝමෝ යසුයිනෝමෝ අරිමස්. මොකක්ද ඒ කියන්නේ? තකයිනෝමෝ මේස් ගැන කතා කරන හින්දා මම අර කාරණේ නැවතත් මතක් කරනවා. දැන් අපි උඩ මේස් ගැන කතා කරේ. එතකොට තකයිනෝ කුට්සුෂිතා කියලා ආයි කුට්සුෂිතා වචනේ පිටිපස්සෙන් දාන්න අවශ්‍යතාවයක් නැහැ. තකයි කියලා කියන්නේ මෙතන මිල අධිකයි කියන ඒවා. මිල අධික ඒවත් යසුයිනෝමෝ මිල අඩු ඒවත් තියෙනවා. ඔන්න ඔය අදහස් තමයි මෙතනින් දෙන්නේ. හොඳයි. ඊළඟට මොකද්ද කියන්නේ? කේනෝ කුට්සුෂිතාවා ඉත්සොකු සෙන් එන් ගුරයි දෙස්. කේ කියලා කියන්නේ වූල් වලට. ඒ කියන්නේ අපි ඒවට භාවිතා කරන සේද වගේ වචනයක් භාවිතා කරන්න බලමු. වූල්. වූල් වලින් හදපු එකක්. කේනෝ කුට්සුෂිතා. වූල් වලින් හදපු මේස්. ඉස්සොකු යුගලයක් කුට්ටමක්. සෙන් එන් යෙන් 1000ක් ගුරයි. සෙන් එන් ගුරයි යෙන් 1000ක් විතර. මෙතන තියෙන අඩු අකුරක් තමයි මෙතන ඊයක තියෙන්නේ. සෙන් එන් ගුරයි දෙස්. සේද එහෙම නැත්නම් වූල් වලින් හදපු මේස් කුට්ටමක් යෙන් 1000ක් විතර වෙනවා. තකයි දෙස්නේ මිල වැඩිනේ කියලා කියනවා. තකයි කියන්නේ මිල වැඩි කියන එක. මිල වැඩිනේ. හයි. කේනෝ කුට්සුෂිතාවා තකයි දෙස්. ඔව්.
වූල් වලින් හදලා තියෙන මේස් ගණන් නැත්නම් මිල වැඩි කියලා කියනවා. නයිරොන්නෝ කුත්සුසිතාවා යසුයි දෙස්කා නයිරොන්න කුත්සුසිතාවා යසුයි දෙස්කා නයිලෝන් වලින් හදලා තියෙන මේස් ලාභයිද? හයි. නයිරොන්න කුත්සුසිතාවා යසුයි දෙස්. ඔව් නයිලෝන් වලින් හදලා තියෙන මේස් ලාභයි. ඉකුරගුරයි දෙස්කා කීයක් විතර වෙනවද? කීයක් විතර වෙනවද? ගොහ්‍යකු එන් ගුරයි දෙස්. මොකක්ද ඒ කියන්නේ? ගොහ්‍යකු එන් ගුරයි දෙස්. යෙන් 500ක් විතර වෙනවා. නයිරොන්න කුත්සුසිතාවා ජෝබු දෙස්කා. ජෝබු දෙස්කා. නයිරොන්න කුත්සුසිතා. මොකක්ද එකෙන් අදහස් කරන්නේ? නයිලෝන් වලින් හදපු මේස් ජෝබු කියලා කියන්නේ ශක්තිමත් කියන එක. ජෝබු දෙස්කා කියන්නේ ශක්තිමත්ද? හයි. නයිරොන්න කුත්සුසිතාවා යසු කුතේ ජෝබු දෙස්. මෙතන සම්බන්ධ කරලා තියෙන්නේ යසුයි කියන්නේ මිල අඩුයි කියන එක, ජෝබු කියලා කියන්නේ ශක්තිමත් කියන එක. දැන් මෙතන මේ කුතේ කියලා දාලා තියෙනවා අර යසුයි කියන වචනේ. ලාභයි කියද්දි යසුයි කියලානේ පාවිච්චි කරන්නේ. එතන ඊ අකුර අයින් කරලා කුතේ කියලා දානවා. යසු කුතේ. ලාභයි සහ ජෝබු දෙස්. මිල ශක්තිමත් බවිමුත් වැඩි කියලා කියනවා. ලාභයි ශක්තිමත්. ඒ වචන දෙක සම්බන්ධ කරන්න කුතේ කියලා වචනයක් භාවිතා කරලා තියෙනවා. මේවා අපි විශේෂයෙන්ම විශේෂණ පද අධ්‍යයනය කරද්දී වඩාත් හොඳින් අධ්‍යයනය කර නියැලීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඊළඟට කියන්නේ මොකද කියලා බලමු. සොරේ දෙවා එහෙමනම් නයිරොන්නෝ කුත්සුසිතාවෝ නිසොකු කුදසයි. එහෙමනම් නයිලෝන් වලින් හදලා තියෙන මේස් යුගල දෙකක් දෙන්න. හයි. අරිගතෝ ගොසයිමාස්. බොහොම ස්තුතියි. නිසොකු දේ සෙන්නෙන් දෙස්. මොකක්ද ඒ කියන්නේ? ඒ යුගල දෙකටම නැත්තම් මේස් කුට්ටන් දෙකටම යෙන් 1000ක් වෙනවා කියලා කියනවා. අනතවා හනායාදේ නනියෝ කයිමස්තකා අනතවා හනායාදේ ඔයා මල් කඩයෙන් නනිෝ නනි කියන්නේ මොනවා කියන අදහසනේ. නනිෝ කයිමස්තකා ඔයා මල් කඩෙන් මොනවද මිලදී ගත්තේ? වතසිවා හනායාදේ බරානොහනාවෝ කයිමස්තා මම මල් කඩෙන් රෝස මලක් මිලදී ගත්තා. අනතවා යෝහින්තෙන්දේ නනියෝ කයිමස්තකා ඔයා විදේශීය ඇඳුම් කඩයෙන් මොනවද මිලදී ගත්තේ? වතසිවා යෝහින්තෙන්දේ කුත්සුසිතාවෝ කයිමස්තා මම විදේශීය ඇඳුම් කඩයෙන් මේස් මිලදී ගත්තා. හොඳයි. ඔබට ඊළඟට තියෙන්නේ රෙන්ෂු අභ්‍යාස. බලමු අපි මොනවද ඒ යටතේ අධ්‍යයනය කිරීමට තියෙන්නේ කියලා. රෙන්ෂු පුහුණුව බුන්නෝ කතා වාක්‍ය රටා. හොඳයි. පළවෙනි වාක්‍ය රටාව. කොකොනි ඔකනේ ගා ඉකුරා අරිමස්කා. කොකොනි කියන්නේ මෙතන ඔකනේ කියලා කියන්නේ මුදල්, ඉකුරා අරිමස්කා. මෙතන මුදල් කොපමණ තියෙනවද? ඔබට මෙතෙන්දි කරන්නට තියෙන්නේ දැන් මෙතන දීලා තියෙනවා මුදල් ගණන් විශාල ප්‍රමාණයක්. ඒවා දාලා අරිමස් කියලා ප්‍රකාශ කරවුවා නම් හරි. හොඳයි. මුලින්ම තියෙන්නේ මොකද්ද? හයාකුෙන් අරිමස් යෙන් 100ක් තියෙනවා. නි හයාකුෙන් අරිමස් යෙන් 200ක් තියෙනවා. සන් බයාකුෙන් අරිමස් යෙන් 300ක් තියෙනවා. යොන් හයාකුෙන් අරිමස් යෙන් 400ක් තියෙනවා. ගොහකුෙන් අරිමස් යෙන් 500ක් තියෙනවා. රොප්පයකුෙන් අරිමස් යෙන් 600ක් තියෙනවා. නනහයකුෙන් අරිමස් යෙන් 700ක් තියෙනවා. හප්පයකුෙන් අරිමස් යෙන් 800ක් තියෙනවා. කිව්හයකුෙන් අරිමස් යෙන් 900ක් තියෙනවා. සෙන්නෙන් අරිමස් යෙන් 1000ක් තියෙනවා.
ඉස්සෙන් කියන අදහස ගන්නත් පුළුවන්. ඉචි කංජය මේකට ඉස්සරහින් දාපුවම ඉස්සෙන් එන් අරිමස් කියන්නත් පුළුවන්. එතකොට යෙන් 1000ක් තියෙනවා කියන්නත් පුළුවන්. සාමාන්‍ය ගණන් කරද්දී ඉස්සෙන් කියලා තමයි භාවිතා කරන්නේ. හොඳයි. ඊළඟට අර ඉහත කොටසම තමයි ඔබට මේ ඉහත දක්වන ඉලක්කම් භාවිතා කරලා ඒ කියන්නේ මිල ගණන් ටිකක් දීලා තියෙන. ඒ මිල ගණන් භාවිතා කරලා අරිමස් කියලා ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ දවස් ගණන් ටික. සෙන් එන් අරිමස් මෙතන යන්න විතරයි තියෙන්නේ. යට තමයි අරිමස් කියලා තියෙන්නේ. සෙන් එන් අරිමස්. නිසෙන් එන් අරිමස්. නිසෙන් එන් අරිමස්. මෙතන පොඩ්ඩක් වෙනස් වෙනවා. සන්සෙන් සෙන් තෙන් එනවනේ. සන්සෙන් එන් අරිමස්. යෙන් 3000ක් තියෙනවා. යොන්සෙන් එන් අරිමස්. යෙන් 4000ක් තියෙනවා. ගොසෙන් එන් අරිමස්. යෙන් 5000ක් තියෙනවා. රොකුසෙන් එන් අරිමස්. යෙන් 6000ක් තියෙනවා. නනසෙන් එන් අරිමස්. යෙන් 7000ක් තියෙනවා. හස්සෙන් එන් අරිමස්. යෙන් 8000ක් තියෙනවා. කිව්සෙන් එන් අරිමස්. යෙන් 9000ක් තියෙනවා. ඉචිමන් එන් අරිමස්. මෙතන මන් කංජය තියෙන්නේ. ඉචිමන් එන් ඉචි කංජය මන් කංජය. යෙන් 10000ක් තියෙනවා. ඉචිමන් එන් අරිමස්. හොඳයි මේ දක්වලා තියෙන්නේ මෙතන ඉරි කැලලක් යොදලා මේක ලියන්නේ කොහොමද කියන එක. දැන් ඔබට මෙතන අභ්‍යාස කරන්න තියෙන්නේ මෙතන මේ ඉරි කොටසෙන් එහා දක්වලා තියෙනවා මේ බලන්න. ඉචිමන් එන් අරිමස්. යෙන් 10000ක් තියෙනවා. මේ ආකාරයට තමයි ලියන්නට තියෙන්නේ. හොඳයි මම ඔක්කොම ටික එතන පැහැදිලි කරා. ඔබට මේවා කංජි දිහා බලලා උච්චාරණය කරන්නත් හුරු වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේවා ලියලා ඔබේ භාෂාවට පරිවර්තනය කිරීමකුත් කරන්න ඕන. ඔබ මේ අභ්‍යාසවල නියනන පොත භාවිතා කරලා. හොඳයි. දෙවැනි රෙන්චු එක දෙවැනි අභ්‍යාසය එන්පිට්සුගා අරිමස්. එන්පිට්සුගා අරිමස්. ඒ කියන්නේ මොකක්ද? පැන්සලක් තියනවා කියන අදහස. මිජිකයිනෝමෝ නගයිනෝමෝ අරිමස්. මොකක්ද ඒ කියන්නේ? පැන්සලක් තියනවා. උඩ කතා කරපු වාක්‍යයේ පැන්සල ගැන තමයි කියන්නේ. එන්පිට්සුගා අරිමස් කියලා පැන්සලක් නම් තියනවා. දැන් මේක තව ටිකක් අවධාරණය කළම කියනවා. පැන්සලක් නම් තියනවා ගාරිමස්. දැන් ඊට පස්සේ වාක්‍යයෙන් කතා කරනවා දිග ඒවා සහ කොට ඒවා තියෙනවා කියලා. එතකොට අපිට නැවත මේ මිජිකයි කියලා කියන්නේ කොට කියන එක මිජිකයිනෝ එන්පිට්සු මෝ අන් එහෙම කියන්න අවශ්‍ය නැහැ. දිග ඒවත් කියන අදහස එනවා. මෙන්න මේ නෝ එකක් දාපුවාම මිජිකයි කියන වචනෙට පිටිපස්සේ මිජිකයි කියලා කියන්නේ කොට කියන අදහස. කොට ඒවත් නගයිනෝමෝ කියලා කියන්නේ දිග ඒවත් අරිමස් කියන්නේ තියනවා. මෝනිපාතේ භාවිත කරන්නේ ඉත් කියන අදහස ගන්න. හොන්ගාරිමස් පොත් තියනවා. පොත් නම් තියනවා. ෆුතොයිනෝමෝ හොසොයිනෝමෝ අරිමස්. කියන්නේ මහත ඝනකම පොත් පිටු වැඩියෙන් තියෙන ඒවත් හොසොයිනෝමෝ කියන්නේ වැඩි පිටු නැති ඝනකමින් අඩු ඒවත් තියනවා. බෝරු පෙන්ගාරිමස්. බෝල් පොයින්ට් පෑනක් නම් තියනවා. බෝල් පොයින්ට් පෑන් නම් තියනවා. හේයකු එන්නෝමෝ යෙන් 100 ඒවත් නි හේයකු එන්නෝමෝ යෙන් 200 ඒවත් අරිමස් තියනවා. යෙන් 100 ඒවත් යෙන් 200 ඒවත් තියනවා. හොඳයි. ඊළඟට කියන්නේ මොකද්ද බලමු. කබන්ගා අරිමස්. කබන්ගා අරිමස්. බෑග් තියනවා. ඕකීනෝතෝ. ඕකීනෝතෝ. ඕකී කියලා කියන්නේ විශාල කියන එකනේ. විශාල ඒවත් චීසයිනෝ කුඩා ඒවත් සමාවෙන්න මෙතන එත් කියන අදහසෙන් නෑ. තෝනිපාතයක් භාවිත කරලා තියෙන. එතකොට විශාල ඒවා සහ චීසයිනෝ කුඩා ඒවා ගාරිමස් තියෙනවා. විශාල ඒවා සහ කුඩා ඒවා තියෙනවා. ඕකී කබන් වා ජෝන්සන්නෝ දෙස්.
ඕකී කබන්වා විශාල බෑගය ජෝන්සන්ගේ වේ. ජෝන්සන්නෝ දෙස්. විශාල බෑග් එක ජෝන් මහත්තයාගේ වේ. චීසයිනෝ චීසයි කබන්වා කියන්නේ කුඩා බෑගය. චීසයි කබන්වා රතන සන්නෝ දෙස්. කුඩා බෑග් එක නැත්නම් පොඩි බෑග් එක රතන මහත්මියගේ වේ. කසාගා අරිමස්. කසාගා අරිමස් කියලා අපි කියන්නේ කුඩයක් නම් තියෙනවා. තකයි නෝමෝ යසුයි නෝමෝ අරිමස්. තකයි කියලා කියන්නේ මොකද්ද? මිල වැඩි ඒවා. මිල වැඩි ඒවට තමයි තකයි නෝ කියලාම ගන්න. තකයි නෝමෝ මිල වැඩි ඒවත් යසුයි නෝමෝ මිල අඩු ඒවත් අරිමස් කියන්නේ තියෙනවා. තකයි නෝවා සන්සෙන් එන්ඩෙස් දේ යසුයිනෝ වා හප්පයකු එන්ඩෙස්. මොකක්ද ඒ කියන්නේ? තකයිනෝවා සන්සෙන් එන්ඩෙස් යෙන් 3000ක්ද යසුයිනෝවා මිල අඩු එක මිල වැඩි එක යෙන් 3000ක් වෙනවා. මිල අඩු එක හප්පයකු එන්දෙස්. හප්පයකු එන්දෙස් කියන්නේ කීයද? යෙන් 800ක් වෙනවා. එතන දේනිපාතේ භාවිතා කරලා තියෙන්නේ මේ දෙකම සම්බන්ධ කරන්න. හොඳයි. අපි ඊළඟ කොටසට යමු. ඊළඟ පිටුවේ මොනවද බලමු තියෙන්නේ? ඊළඟ කන්ජි වලින් නිරූපණය කරනවා හේයකු එන්නෝ කිත්තේ ඕ සන්මයි කුදසයි. ඔබට දැන් මේවා හොඳින් වැටහීමට කාලය නිර්මාණය වෙලා තියෙන්න ඕන. මොකද දන්නවද? එහෙම කියන්න හේතුව සාමාන්‍ය අපි මයි කියන ප්‍රත්‍ය සත්සු බිකි මේ ප්‍රත්‍යයන් ඔබ කලින් පාඩමේ යටතේ අධ්‍යයනය කළා. එතකොට මේ ප්‍රත්‍යයන් වල නැවත භාවිතයන් තියෙනවා. එතකොට ඒ දේවල් ඒ දැනුමෙන් තොරව අපිට ඊළඟ පාඩමට යන්න අසීරුතාවයකුත් තියෙනවා. හොඳයි. බලන්නකො මොකද්ද මෙතන කියන්නේ කියලා. හේයකු එන්නෝ කිත්තේ ඕ හේයකු එන්නෝ කිත්තේ ඕ යෙන් සියයේ මුද්දර සන්මයි. මුද්දර ගණන් කරන්න පැතලි දේවල් ගණන් කරන්න අපි මයි ප්‍රත්‍ය ගන්නෙ සන්මයි කුදසයි. යෙන් සියයේ මුද්දර 3ක් දෙන්න. මෙන්න දෙන්නේ මොනවද? ඕනිපාතයක් භාවිතා වෙලා තියෙනවා. කර්මපදයට පිටිපස්සේ. කොනෝ නෝතෝ ඕ මේ නෝට් එක ඉස්සත්සු කුදසයි. මේ නෝට් එකෙන් එකක් දෙන්න. මේ නෝට් එකක් දෙන්න. මේ සටහන් එකක් දෙන්න. අපි සටහන් වගේ දේවල් පොත්පත් ආදී ගණන් කරන්නේ සත්සු කියන ප්‍රත්‍ය භාවිතා කරලා. කොනෝ සකනා ඕ මේ මාළු සන්බිකි කුදසයි. මේ මාළු 3ක් දෙන්න. සන්බිකි නැත්නම් 3 දෙනෙක් දෙන්න. give new o give new කියලා අපි භාවිතා කරන්නේ එලකිරි වලට. give new o ඉප්පොන් කුදසයි. එලකිරි එකක් දෙන්න. දැන් මෙතන ඉප්පොන් කුදසයි කියලා කියන්නට හේතුව අපි සාමාන්‍යයෙන් හොන් ප්‍රත්‍ය දැන් මෙතන හොන් බොන් පොන් තුනම නිරූපණය කරන එක තමයි මේ මෙතන හොන් කංජියේ තියෙන්නේ. හොන් කංජියක් දානවා අපිට සාමාන්‍ය හොන් කංජි ඉලක්කම් වලට පිටිපස්සෙන් දාන්නේ හොන් බොන් පොන් කියන ප්‍රත්‍ය නිරූපණය කිරීම සඳහා. පොත කියන එක නෙමෙයි මෙතන අදහස. එතකොට මෙතන කියන්නේ මොකද්ද? ඉප්පොන් කියන අදහස එන්නේ. ඉප්පොන් කියන්නේ එකක් කියන එක. හැබැයි සාමාන්‍යයෙන් අපි මේ හොන් බොන් පොන් ඒ ප්‍රත්‍යයන් භාවිතා කරන්නේ මොනවටද? දිගට දේවල් ගණන් කරන්න. එතකොට ගියුනියු කියන්නේ එලකිරිනේ. එලකිරි දිග වෙන්නේ කොහොමද කියලා හිතන්න පුළුවන්. මෙතන වෙන්නේ එලකිරි බෝතලය. එලකිරි බෝතල් එකක් දෙන්න කියන අදහස් තමයි මෙතන. හොඳයි. සුමෙතයි
මිසුවෝ ඉප්පයි කුදසයි. දැන් මෙතන මොකද්ද කියන්නේ? සුමෙතයි මිසුවෝ ඉප්පයි කුදසයි. දැන් උඩ තිබ්බේ ගිවුණුයි එකක් දියරයක්. සුමෙතයි මිසු කියන්නේ සීතල වතුර කියන එක. සීතල වතුරත් දියරයක්. හැබැයි මෙතන භාවිතා කරලා තියෙන බෝතල් ගණන් කරන ආකාරය. මෙතන පයි හයි බයි පයි කියන ප්‍රත්‍යයන් වලින් පයි කියන එක ඉප්පයි කියන එක තමයි ඇදිලා තියෙන්නේ. අපි ඉප්පයි භාවිතා කරන්නේ මොකනවටද? ඉප්පයි හයි බයි පයි ওই ප්‍රත්‍යයන් ඉලක්කම් වලින් පිටිපස්සෙන් අපි යොදන්නේ පිරුණු වාදන ගණන් කරන්න. ඒ කියන්නේ සුමෙතයි මිසුවෝ ඉප්පයි කුදසයි කියන්නේ වතුර පුරවපු වාදනයක් දෙන්න කියලා. සීතල වතුර පිරුණු වාදනයක්. සාමාන්‍යයෙන් වතුර ග්ලාස් එකක් වගේ තමයි මෙතන ඉල්ලන්නේ. ඒක ඔබට දැනෙන්නට ඕන මේ භාවිතා කරලා තියෙන ප්‍රත්‍ය අනුව. හොඳයි. අත්සුයි ඔයු ඕ උණු ජලය. ඔයු ඕ සන්බයි කුදසයි. ඉප්පයි මෙතන නම් සන්බයි ඉප්පයි කියලා කිව්වේ එකක් නේ. මෙතන සන්බයි කියලා කියනවා තුනක් කියලා. උණු වතුර පුරවපු වාදන තුනක් දෙන්න කියන එක තමයි මෙතන කියන්නේ. හොඳයි. අපි ඊළඟ රෙන්ජ් එකකට යමු. හතරවෙනි එක විදිහට තියෙන්නේ මේ වාක්‍ය ඔබ ලියලා ඔබේ භාෂාවට හරවන්න. ඒ වගේම තමයි දැන් මෙතන තව වැදගත් කාරණයක් තියෙනවා මේ නිහොංගෝ ෂෝහෝ ග්‍රන්ථයේ දැන් නම් මේ kanji දිහා බල මේ වචන දිහා බලලා හොඳට ශබ්ද නගා කියවන්නට ඕන. ඒක කියවද්දි තමයි ඔබේ ජපන් භාෂා ප්‍රවීණතාවය තව තවත් වර්ධනය වෙන්නේ. විශේෂයෙන්ම ජපන් උච්චාරණ. මේ උච්චාරණ ප්‍රගුණ කර ගැනීමට මේ කියවීම ඉතාම අත්‍යවශ්‍යයි. ශබ්ද නගා කියවීම. විශේෂයෙන්ම kanji සහිත වාක්‍ය කියවද්දි තවදුරටත් මේ දේවල් ඔබට වර්ධනය කරගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි. වතාෂි වා හොන්යාදේ. මෙතන හොන්යාදේ හොන් කියන්නේ පොතනේ. වතාෂි වා හොන්යාදේ හොන් ඕ කයිමස්. මොකද්ද මේකේ තේරුම? ඔබට තේරුමට පරිවර්තනය කරගන්න ඕන සිංහල භාෂාවට. වතාෂි වා හොන්යාදේ මම පොත් කඩයෙන් හොන්නෝ කයිමස් පොත් මිලදී ගන්නවා. මේ ඕනිපාතේ භාවිතා කරන්නේ ඇයි කියන කාරණේ මතක් කරගන්නට ඕන මෙතෙන්දී. හොන් කියන්නේ පොත, කයිමස් කියන්නේ මිලදී ගන්නවා කියන එක. මිලදී ගන්න මොනවද? පොතක්. එතකොට මෙතන තියෙන්නේ මොකද්ද මේ? ඕනිපාතේ භාවිතා කරලා තියෙන හේතුව මොකද්ද? කර්මපදයක් තියෙන්නේ. කර්මපදයට පිටිපස්සෙන් ඕනිපාතයක් භාවිතා වෙලා තියෙනවා. වතසිවා හොන්නාදේ හොන්නෝ කයිමස් මිලදීගත් ස්ථානයේ නිරූපණය කළ තියෙනවා දේනිපාතය හරහා. මම පොත් කඩයෙන් පොත් මිලදී ගන්නවා. කයිමස්. වතසිවා තබකො යාදේ මම දුම්වැටි කඩයෙන් තබකො ඕ කයිමස් මම දුම්වැටි කඩයෙන් දුම්වැටි මිලදී ගන්නවා. හොඳයි. වතසිවා කුට්සු යාදේ මම සපත්තු කඩයෙන් කුට්සුෝ කයිමස් සපත්තු මිලදී ගන්නවා. වතසිවා යවෝ යාදේ යසයියෝ කයිමස් මම එළවලු කඩයෙන් එළවලු මිලදී ගන්නවා. වතසිවා කුසුරියාදේ කුසුරියෝ කයිමස් මම බෙහෙත් කඩයෙන් බෙහෙත් මිලදී ගන්නවා. හොඳයි. ඔබට මෙච්චර වෙලා තිබ්බේ බුන්නෝ කතා. ඒ වාක්‍ය බලලා ඒ වාක්‍ය ජපන් භාෂාවෙන් සිංහල භාෂාවට හැරවීමට කටයුතු කරන්නට ඕන. ඒ වගේම මේ පාඩමේ මුල ඉඳලම මෙතෙන්ට එනකම්ම මෙතනින් එහාට නම් රෙන්ෂූ තියෙන හින්දා ඒ ටික අපිට අතහැර දාන්නට පුළුවන්. හැබැයි මෙතෙන්ට එනකම් ඒ කියන්නේ බුන්නෝ කතා ටික ඉවරනකම්ම දවසට වරක්වත් ශබ්ද නගා පොත කියවීම ඉතාමත් වැදගත්. එහෙම කරවුවොත් තමයි ඔබේ ජපන් භාෂාවේ උච්චාරණ ඒ වගේම ජපන් භාෂාවේ භාෂණ හැකියාව වර්ධනය කරගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන් විභාගයකදී එහෙමනම් පේපර් එකක් ඉක්මනට කියවලා, ඒ කියන්නේ ප්‍රශ්නයක් ඉක්මනට කියවලා තේරුම් ගැනීමේ හැකියාව ලැබෙන්නේ ඔය ආකාරයට කියවීම තුළින්. හොඳයි. අපි ඊළඟ අභ්‍යාසයට යමු. මරුමේ සුදුසු නිපාත පද යෙදීමක් තමයි මෙතෙන්දි කරන්න තියෙන්නේ. හොඳයි බලමු. අකයි හනා මෝ ශිරොයි හනා මෝ කීරොයි හනා මෝ අරිමස්. මොකද්ද මෙතන? ඕනිපාතයනේ භාවිතා වෙන්නේ. රතු පාට මලුත් සුදු පාට මලුත් හනාමෝ කීරොයි හනාමෝ කහ පාට මලුත් අරිමස් තියෙනවා. අකයි නෝමෝ රතු වේවත් ශිරොයි නෝමෝ සුදු වේවත් කීරොයි නෝමෝ කහ පාට ඒවත් අරිමස් තියෙනවා.
එතෙන්දිත් මෝනිපාතය තමයි භාවිතා කිරීම වඩාත් උචිත. තකයි කුත්සුචිතා යසුයි කුත්සුචිතා අරිමස්. මෙතෙන්දිත් දෙකක් කියනවා. ඒ කියන්නේ මිල අධික සපත්තුත් මිල අඩු සපත්තුත් තියෙනවා. එතකොට තකයි කුත්සුචිතාමෝ යසුයි කුත්සුචිතාමෝ අරිමස් කියලා ගැනීම තමයි වඩාත් උචිත. තකයිනෝ යසුයිනෝ අරිමස්. තකයිනෝමෝ යසුයිනෝමෝ අරිමස්. මිල වැඩි ඒවත් මිල අඩු ඒවත් තියෙනවා. කොනෝ හනාවා කොනෝ හනාවා නිහොන්. මෙතන නිහොන් කියලා කියන්නේ ජපානය නෙවෙයි, දෙකක් කියන අදහස. කොනෝ හනාවෝ නිහොන් ඕ ඉකුරා දෙස්කා. නිහොන් ගා ඉකුරා දෙස්කා නැත්තම් වා ඉකුරා දෙස්කා. ඉකුරා දෙස්කා කියන්නේ කීයද කියන්නේ මේ මල් දෙකක් කීයද? කොනෝ හනාවා නිහොන් සන්හොන් වා ඉකුරා දෙස්කා. මේ මල් තුනක් කීයද? zenbude ඉකුරා දෙස්කා. ඔක්කොටම කීයද? සුගි නයිරොන්නෝ කුත්සුචිතාවා ඉත්සොකු ඉකුරා ගුරායි දෙස්කා. ගුරයි ඉකුරා ගුරයි දෙස්කා කීයක් විතර වෙනවද? හොඳයි. ඊළඟට තකයි ඉත්සත්සු සමාවෙන්න සත්සු නෙවෙයි ඉකුත්සු ඉකුරා දෙ යසුයි ඉකුත්සු ඉකුරා දෙ. හොඳයි. තකයි හිතොත්සු එකක් ඉකුරා දෙ යසුයි හිතොත්සු ඉකුරා දෙස්කා. මම මුලින් උච්චාරණය කරද්දි මට පොඩ්ඩක් උච්චාරණය වැරදුනා මෙතන. ඉකුත්සු කියලා මට කියවුනේ හිතොත්සු කියලා එන්න ඕනේ. තකයි නෝ වා හිතොත්සු. ඒ කියන්නේ මිල වැඩි ඒවා එකක් ඉකුරා දෙ කීයක් වන අතර යසුයි නොවා හිතොත්සු ඉකුරා දෙස්කා. ඔබ මුල් පාඩම් වලදී මෙන්න මේ දේනිපාතය සම්බන්ධ කරන ආකාරය ඉගෙන ගත්ත අර දෙස් කියන එක අකට දානවා වෙනුවට වාක්‍ය දෙකක් එකතු කරලා ලියන ආකාරය තමයි මෙතෙන්දී සඳහන් වෙන්නේ. තකයි නෝ කියලා මෙතන දාන්නේ මිල වැඩි ඒවා කියන අදහස ගන්න. ඒකට වානිපාතයක් දාගන්න පුළුවන් අපිට. තකයි නෝ වා හිතොත්සු මිල වැඩි ඒවා එකක් ඉකුරා දෙ කීයක් වෙන අතර යසුයි නෝ වා හිතොත්සු ඉකුරා දෙස්කා. මිල අඩු ඒවා එකක් කීයක් වෙනවද? ඕකී ඕකී කියලා කියන්නේ විශාල නැත්නම් ලොකු. ඕකී නෝ වා නිසත්සු තෝ දෙකක් හා නිසත්සු තෝ චීසයි නෝ වා මිත්සු කුදාසයි. ලොකු ඒවා දෙකක් හා පොඩි ඒවා තුනක් දෙන්න කියන අදහස. මෙතෙන්දිත් නෝනිපාතය සහ වානිපාතය ගන්නට පුළුවන් මේ හිස්තැන් සඳහා. හනායා නනි කයිමස්තකා. දැන් මෙතන නම් නනි කයිමස්තකා කියලා තියෙන මිලදී ගත්තද කියන අදහස. නනි කියලා තියෙනවා. නනි ඕ කයිමස්තකා. මොකද කර්මපදයේ විදිහට මෙතෙන්දි භාවිතා වෙන්නේ නනි කියන එක. මොනවද මිලදී ගත්තේ කියන අදහස ගද්දි නනි ඕ කයිමස්තකා මෙතෙන්දි නම් හනායා දේ කියලා ගන්න වෙන්නේ මිලදී ගත්ත ස්ථානය නිරූපණය කරන්න. යෝහින් තෙන්දේ නයිරොන්නෝ කුත්සුසිතා ඕ නිසොකු කයිමස්තා. විදේශීය ඇඳුම් කඩයෙන් නයිලෝන් වලින් හදපු මේ යුගල දෙකක් මිලදී ගත්තා. ඕ නිපාතයක් සහ දේ නිපාතයක් අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. හොඳයි. මේ නිපාත කොටස් වැඩිදුර ඔබ හොඳින් අධ්‍යයනය කරන්නට ඕන. මේ අභ්‍යාසවල නියැලීම ඉතාම වැදගත්. හොඳයි. වකුමේ මොකද්ද මෙතන තියෙන්නේ බලන්න. ගොජු එන්නෝ කිත්තේ ඕ කුදාසයි. දැන් මෙතන ඉලක්කම දාලා තියෙනවා. මේවට සුදුසු ප්‍රත්‍ය භාවිතා කරලා මේ හිස්තම් පුරවන ගමන් තමයි මේ වාක්‍ය නිර්මාණය කරගන්නට වෙන්නේ.
yen 50 මුද්දර 3ක් දෙන්න කියලා කියන්නේ. එතකොට 3ක් නේ තියලා තියෙන්නේ. එතකොට මුද්දර ගණන් කරන්න අපි පාවිච්චි කරන ප්‍රත්‍යය වෙන්නේ මයි ප්‍රත්‍යය පැතලි දේවල්. එතකොට ගොජු එන්නෝ කිත්තේ ඕ සන්මයි කුදසයි 3ක් දෙන්න. ඊළඟට තියෙන්නේ මොකද්ද බලන්න? give new ඕ කුදසයි. අපිට මෙතෙන්දි භාවිතා කරන්න පුළුවන් බෝතල් විදිහට වගේ සලකනවා නම් සන්හොන් කුදසයි. සාමාන්‍ය පිරුදුම් වාදනයක් ගැන වගේ හිතනවා නම් සන්බයි කුදසයි කියලා ගන්නත් පුළුවන්. කුට්සුෂිතා ඕ කුදසයි මේස් කුට්ටන්නේ යුගලනේ. සංසොකු තෙන් එකකුත් වෙනවා. සංසොකු කුදසයි මේස් කුට්ටන් 3ක් දෙන්න. සුමතයි මිසු සීතල වතුර සන් 3ක්. එතකොට මෙතෙන්දී අපිට ගන්න වෙන්නේ පිරුණු වාදන ඉල්ලන්නේ. අනිවාර්යෙන් සීතල වතුර කෝප්ප 3ක්, ඊදුරු 3ක් ඔය වගේ ආදී ඉල්ලන්නේ. එතකොට අපිට මෙතෙන්ට ගන්න පුළුවන් කොහමද? සන් පයි කියලා ගන්න පුළුවන්. සන් පයි. සුමෙතයි මිසුවෝ සන් පයි කුදසයි. සීතල වතුර 3ක් දෙන්න. ඕකී සකනා ඕ ලොකු මාළු කුදසයි. සන් බිකි. සාමාන්‍ය අපි ගණන් කරද්දී මාළු වගේ දේවල් ගණන් කරන්න, කුඩා සත්තු ගණන් කරන්න හිකි බිකි පිකි ප්‍රත්‍යයනේ භාවිතා කරන්නේ. එතකොට ඕකී සකනා ඕ සන් බිකි කුදසයි. ඔකනේ කියන්නේ මුදල් 300 දාලා තියෙනවා. කුදසයි මෙතෙන්දී yen 300ක් තමයි පිල්ලන්නේ. එතකොට ඔකනේ ඕ සන්බයකු n කුදසයි කියලා තිබ්බනම් නිවැරදි. හොඳයි. ඊළඟ එක ඔකිකයේ මේ දීලා තියෙන පින්තූර භාවිතා කරලා මේ දීලා තියෙන වාක්‍ය රටාවට අනුව පින්තූරෙන් පින්තූරයට වාක්‍ය නිර්මාණය කරන්නටයි අපිට තියෙන්නේ. කොනෝ රින්ගෝවා මේ ඇපල් හිතොට්සු ඉකුරා දෙස්කා මේ ඇපල් එකක් කීයද? සාමාන්‍ය ඇපල් වගේ දේවල් ගණන් කරන්න අපි හිතොට්සු පුතට්සු මිත්සුයත්සු ඉත්සු අංගේ ප්‍රත්‍යයන් තමයි භාවිතා කරන්නේ. දැන් ඔබට මේ දීලා තියෙන පින්තූරය මේ අවස්ථාවට භාවිතා කළා මොන සුදුසු ප්‍රත්‍යයද කියන එක භාවිතා කරලා මේ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද නිර්මාණය වෙන්නේ කියලා. දැන් සුරිප්පා. සුරිප්පා කියන්නේ සෙරෙප්පු යුගල තියෙන්නේ. එතකොට කොනෝ සුරිප්පාවා යුගල එකක් කියලානේ කියන්නේ. යුගල එකක් මිල කීයද? එතකොට කොහොමද භාවිතන්නේ? කොනෝ සුරිප්පාවා ඉස්සොකු ඉචිකංජිය සහ සොකු කියන වචනේ භාවිතා කරන්න පුළුවන්. හැබැයි තෙන් එන්න ඕන ඉචිකංජිය සහ නිකම්ම සොකු කියන එක භාවිතා වෙන්නේ. එතකොට ඉස්සොකු ඉකුරා දෙස්කා කංජි භාවිතා කරවොත් ඒ ආකාරයට යන්නේ. එහෙම නැත්නම් ඉස්සොකු කියලා ලියුවනම් මෙතෙන්ද නිවැරදි. කොනෝ සුරිප්පාවා ඉස්සොකු ඉකුරා දෙස්කා මේ සෙරප්පු යුගල නැත්නම් සෙරප්පු කුට්ටන් එකක් මිල කීයද? ඊළඟට ජිතෙන්ෂා එකක් තියෙනවා. ජිතෙන්ෂා කියන්නේ බයිසිකලයේ යන්ත්‍ර සූත්‍ර ආදී තමයි තියෙන්නේ. එතකොට දයි ප්‍රත්‍යය තමයි භාවිතා කරන්නේ. කොනෝ ජිතෙන්ෂා වා ඉචි දයි ඉකුරා දෙස්කා මේ බයිසිකල් එකක් කීයද? මන්නෙන් හිට්සු කියන්නේ දිගටි දෙයක්. එතකොට මෙතෙන්දී අපිට හොන් බොන් පොන් ප්‍රත්‍ය භාවිතා කරන්න සිද්ධ වෙනවා. කොනෝ මන්නෙන් හිට්සුවා ඉප්පොන් ඉකුරා දෙස්කා. ඉප්පොන් කියලා එහෙම ලියද්දී අපිට ඉතාමත් පැහැදිලිව කන්ජි භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉචි කන්ජි සහ හොන් කන්ජි භාවිතා කරන්න පුළුවන් ඉප්පොන් කියලා ලියද්දී. හොඳයි. ඊළඟට පොතක් තියෙන්නේ. පොත්පත් ගණන් කරන්න අපි පාවිච්චි කරන්නේ සත්සු ප්‍රත්‍යය. කොනෝ හොන්වා ඉස්සත්සු ඉකුරා දෙස්කා මේ පොත් එකක් කීයද? දැන් මාළුවෙක් එන්නේ හිකිබිකි පිකි ප්‍රත්‍යයන් තමයි භාවිතා කරන්නේ. කොනෝ සකනාවා ඉප්පිකි ඉකුරා දෙස්කා මේ මාළුව එකක් කීයද? ඊළඟට කොලයක් තියෙන්නේ කමි ගණන් කරන්න අපි මයි ප්‍රත්‍ය භාවිතා කරන්නේ තුනී දෙයක් හින්දා. කොනෝ කමිවා ඉචිමයි ඉකුරා දෙස්කා. ඔන්න ඔය ආකාරයට ඔබට මේ අභ්‍යාස කිරීමේ හැකියාවක් තියෙනවා. හොඳයි ඊළඟ පිටුවේ තියෙන කොටසටත් අපි යමු. ඊළඟට තියෙන්නේ තව වාක්‍ය රටාවක් දීලා තියෙනවා. එතෙන්දිත් ඔබට මේ පින්තූර සහ මේ පින්තූර වලට අදාළ මිල මුදල් ටිකක් දීලා තියෙනවා.
ඒ මුදල් භාවිතා කරලා ඔබට මේ වාක්‍ය ටික නිර්මාණය කරන්නට පුළුවන්. හොඳයි බලමු කොහොමද මේ වාක්‍ය ටික හදාගන්නේ කියලා. කොනෝ කබන්වා දැන් මෙතන බෑගයක් නම් දීලා නැහැ. කොනෝ කබන් කියන්නේ මේ බෑගය. ඉත්සත්සු හිතොත්සු කියලා කියන්නේ එකක් කියන එක. හිතොත්සු සංසෙන් හත්සෙන් 8000ක් හත්සෙන් එන්දෙස් මේ බෑග් එකක් එන් 8000ක් වෙනවා. යෙන් 8000ක් වෙනවා. එතකොට දැන් අපිට දීලා තියෙනවා රූප කීපයක් මේ වගේ තියෙන රූපයට අදාළ වචනේ මෙතෙන්ට ඊට පස්සේ සුදුසු ප්‍රත්‍ය එකක් කියලා කියන්නේ සුදුසු ප්‍රත්‍ය භාවිතා කරනවා. ඒ වගේම මිල දීලා තියෙන ඒ මිලත් සමග මේ වාක්‍ය නිර්මාණය කරන්නට පුළුවන්. හැම වෙලේම මේ වාක්‍ය නිර්මාණය කරලා ඒ වගේ සිංහල තේරුමත් ඔබේ අභ්‍යාස පොතේ සටහන් කර ගැනීම ඉතාම වැදගත් කියන කාරණේ මම නැවතත් අද දිනේත් මතක් කරනවා. හොඳයි. අපි බලමු මේක කොහොමද ලියන්නේ කියලා. මුලින්ම තියෙන්නේ විදුලි උපකරණය. රජියෝ රේඩියෝ එකක් තියෙන්නේ. කොනෝ රජියෝවා මේ වගේ ඒවා අපි ගණන් කරන්න දයි ප්‍රත්‍ය භාවිතා කරන්නේ. කොනෝ රජියෝවා ඉචිදයි යොන් සෙන් එන් දෙස් යොන් සෙන් එන් දෙස් යෙන් 4000ක් වේ. හොඳයි. ඊළඟට තියෙන්නේ සුරිප්පා සෙරෙප්පු යුගලය සමාන කුට්සු සපත්තු යුගලයක් තියෙන්නේ. කොනෝ කුට්සුවා ඉස්සොකු කියන්නේ යුගල එකක්. ඉස්සොකු රොකුසෙන් රොප්පයාකු එන් දෙස් මේ සපත්තු යුගල එකක් යෙන් 6600ක් වේ. හොඳයි. ඔබට මේවට kanji භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. හොඳයි. ඊළඟට කොනෝ මන්නෙන් හිට්සු වා මේක දිගට දෙයක්. එතකොට ඉප්පොන් හොන් බොන් පොන් ඉප්පොන් 18000 කියලා තියෙන්නේ. එතකොට ඉචිමන් හත්සෙන් එන්දෙස් ඉචිමන් හත්සෙන් එන්දෙස් මන් එකයි 8000යි. ඒ කියන්නේ 18000යි. කොනෝ මන්නෙන් හිට්සුවා ඉප්පොන් ඉචිමන් හත්සෙන් එන්දෙස් මේ තීන්ත පෑන් එකක් යෙන් 18000ක් වෙනවා. හොඳයි. ඊළඟට තියෙන්නේ පොතක් තියෙන්නේ yen 1400යි. කොනෝ හොන්වා පොත්පත් ගණන් කරන්නේ සත්සු වලින්. ඉත්සත්සු ඉස්සෙන් යොන් හැකු එන් දෙස් මේ පොත් එකක් yen 1400ක් වෙනවා. ඊළඟට තියෙන කැමරාවක් තියෙන්නේ yen 71000ක් වෙනවා මේක. 71000ට අපි කියනවා සන් නනමන් කියන්නේ මන් 7යි. මන් 7යි කියන්නේ 70000යි. මේකට තව 1000ක් එනවා. නනමන් ඉස්සෙන් සෙන් එකයි. නනමන් ඉස්සෙන් එන් yen 71000යි. කොනෝ කැමරාවා මේකත් අපි උපකරණයක් විදිහට ගන්න. එතකොට දයි ප්‍රත්‍ය ගන්න. කොනෝ කැමරාවා ඉචිදයි නනමන් ඉස්සෙන්ෙන් දෙස් මේ කැමරා එකක් yen 71000ක් වෙනවා. සත්සු කමිසයක් ගණන් කරන්න තියෙන්නේ. අපිට කමිස වගේ දේවල් ගණන් කරන්නත් අපි මයි ප්‍රත්‍ය තමයි භාවිතා කරන්නේ. එතකොට මේකට වෙනවා yen 3800ක්. yen 3800යි කියලා කොහොමද කියන්නේ? zansen හප්පයකුෙන්. හොඳයි. කොනෝ ෂට්සුවා ඉචිමයි zansen හප්පයකුෙන් දෙස්. ඔන්න ඔය ආකාරයට තමයි මේ වාක්‍ය ටික නිර්මාණය කරගන්නේ. හොඳයි. අපි ඊළඟ කොටසට යමු. ශිරොයිනෝමෝ කුරොයිනෝමෝ අරිමස්. දැන් ඔබට මෙන්න මේ යට දීලා තියෙන වචන යුගල භාවිතා කරලා මේ ආකාරයේ වාක්‍ය නිර්මාණය කරගන්නට තමයි තියෙන්නේ. ශිරොයිනෝමෝ සුදු පාට ඒවත්. කුරොයිනෝමෝ කළු පාට ඒවත්. අරිමස් තියෙනවා. සුදු පාට ඒවත් කළු පාට ඒවත් තියෙනවා. දැන් මෙතන කිසිම තැනකදී ඒ
අදාළ ඒක අදාළ දේ මොකක්ද කියලා සඳහන් වෙන්නේ නැහැ. සාමාන්‍ය එනවා නම් එන්න ඕනේ ශිරෝයිනෝ අපි කියමු මල කියලා. ශිරෝයිනෝ හනාමෝ රතු පාට මලත් මලුත් කුරොයිනෝ හනාමෝ කළු පාට මලුත් තියෙනවා. හැබැයි මෙතෙන්දි මේක අර මුලින්ම කියන වාක්‍යයක් විදිහට නම් භාවිතා කරන්න අමාරුයි. හැබැයි කෙනෙක් මුලින් සඳහන් කරපු දෙයක් ගැන නැවත සඳහන් කිරීමේදී මේ ආකාරයට අපිට කියන්න හැකියාවක් තියෙනවා. මොකද මේ කතා කරන්නේ ඒ දේ ගැන නම්. ඒ වෙලාවේ කතා කරන්නේ ඒ දේ ගැන නම් මේ ආකාරයට අපිට කියන්න පුළුවන්. ශිරොයිනෝමෝ සුදු පාට ඒවත් කුරොයිනෝමෝ කළු පාට ඒවත් තියෙනවා. අකයිනෝමෝ අවෝයිනෝමෝ අරිමස් රතු පාට ඒවත් නිල් පාට ඒවත් තියෙනවා. තකයිනෝමෝ යසුයිනෝමෝ අරිමස් මිල වැඩි ඒවත් මිල අඩු ඒවත් තියෙනවා. නගයිනෝමෝ මිජිකයිනෝමෝ අරිමස් දිග ඒවත් කොට ඒවත් තියෙනවා. ෆුතෝයිනෝමෝ හොසොයිනෝමෝ අරිමස් මහත ඒවත් කෙට්ටු ඒවත් තියෙනවා. නැත්නම් ඝනකම වැඩි ඒවත් ඝනකම අඩු ඒවත් තියෙනවා. ඕකීනෝමෝ චීසයිනෝමෝ අරිමස් ලොකු ඒවත් තියෙනවා ලොකු ඒවත් පොඩි ඒවත් තියෙනවා. සන්බෙයකු එන් නෝමෝ ගොයකු එන් නෝමෝ අරිමස් සන්බෙයකු එන් නෝමෝ ගොයකු එන් නෝමෝ අරිමස් ඒ කියන්නේ යෙන් 300 ඒවත් යෙන් 500 ඒවත් තියෙනවා. ඊළඟට තියෙන එක බලන්න. ශිරොයිනෝ ඕ හිතොට්සුතෝ සුදු පාට ඒවා මෙතෙන්දී අර ඉහත භාවිතේම තව දිගුවක් තමයි තියෙන්නේ මෙතන. ශිරොයිනෝ ඕ සුදු පාට ඒවා හිතොට්සුතෝ මෙතන කර්ම පදයක් විදිහට තමයි මේක තියෙන්නේ. ඒකයි මේ ඕනිපාතයක් භාවිත වෙලා තියෙන්නේ. සුදු පාට ඒවා හිතොට්සු කියන්නේ එකක් සහ කුරොයිනෝ ඕ ෆුතට්සු කුදසයි. දැන් මෙතන ලබා දෙන දේ දෙන්න කියලා කියන්නේ දෙන්නේ මොනවද? ඒකට පිටිපස්සෙන් තමයි මේ ඕනිපාත භාවිත වෙලා තියෙන්නේ. තෝනිපාතයක් හින්දා ඕනිපාත දෙකක් භාවිත වෙලා තියෙන වාක්‍ය දෙකක් එකිනෙකට සම්බන්ධ කරලා. හොඳයි. සුදු පාට ඒවා එකක් සහ කළු පාට ඒවා දෙකක් දෙන්න. හොඳයි. අකයිනෝ ඕ හිතොට්සුතෝ අවෝයිනෝ ඕ ෆුතට්සු කුදසයි. රතු පාට ඒවා එකක් සහ නිල් පාට ඒවා දෙකක් දෙන්න. තකයිනෝ ඕ හිතොට්සු තෝ යසුයිනෝ ඕ ෆුතට්සු කුදසයි. මොකක්ද ඒ කියන්නේ? මිල වැඩි ඒවා එකක් සහ මිල අඩු ඒවා දෙකක් දෙන්න. ඕකීනෝ ඕ හිතොට්සුතෝ චීසයිනෝ ඕ ෆුතට්සු කුදසයි. ලොකු ඒවා එකක් සහ පොඩි ඒවා එකක් දෙන්න. මෙතන මේ කුදසයි කියලා කියන්නේ සාමාන්‍ය ඉල්ලීමක් කරන ආකාරය. ඉල්ලනවා. හේයකු එන්නෝ ඕ හිතොට්සුතෝ නී හේයකු එන්නෝ ඕ ෆුතට්සු කුදසයි. යෙන් 100 ඒවා එකක් සහ යෙන් 200 ඒවා දෙකක් දෙන්න. සන්බෙයකු එන් නෝ ඕ හිතොට්සුතෝ යොන්හෙයකු එන්නෝ ඕ ෆුතට්සු කුදසයි. යෙන් 300 ඒවා එකක් සහ යෙන් 400 ඒවා දෙකක් දෙන්න. ඔය ආකාරයට අපිට මෙතෙන්දිත් වාක්‍ය ටික නිර්මාණය කරන්න පුළුවන්. හොඳයි. ඊළඟට කොරේවා ජන්සෙන් රොප්පයකු එන්දෙස් මේක යෙන් 3600ක් වේ. දැන් ඔබට දීලා තියෙනවා ඉලක්කම් ටිකක්. මේ ඉලක්කම් ටික yen වලින් කොච්චරද කියලා මෙතන සඳහන් කරන්න තියෙන්නේ. මේක ඔබට kanji භාවිතා කරලා නිර්මාණය කරගන්න පුළුවන්.
මෙතන වැදගත්ම කාරණේ ඔබ මේවා කොතරම් ලිව්වත් වැඩක් නැහැ. මේවා ඔබ උච්චාරණය කරලා කතා කරන්නට ඕන. ඔබ මේ ඉලක්කම් කොයි ආකාරයටද අපි කියන්නේ කියන කාරණේ හැම වෙලෙම කියනවා නම් ගොඩක් වැදගත් වෙනවා. මොකද මේවා දැක්ක ගමන් අපිට උච්චාරණය කරගන්න හැකියාවක් තියෙන්න ඕනේ. ඒ වගේම මේවා kanji වලින් ලියන්නත් ඉතාම පහසුයි. kanji වලින් ලියන්න හැකියාවක් තියෙන්න ඕන. හොඳයි. කොරේවා සන්සෙන් රොප්පයකු එන්දෙස් මේක yen 3600ක් වේ. හොඳයි අපි බලමු yen 6600යි. කොරේවා රොකුසෙන් රොප්පයකු එන්දෙස්. කොරේවා රොකුසෙන් රොප්පයකු එන්දෙස්. සුගී yen 110යි. කොරේවා හෙයකුජු එන්දෙස්. yen 215යි. කොරේවා nii heyaku jugo endes. nii heyaku jugo endes. korewa happeyaku kyuju endes. happeyaku kyuju endes. korewa 8500යි. hassen gohaku. hassen 8500 නම් ගොහකු. hassen gohaku endes. කොරේවා hassen gohaku endes. yen 13650යි. 13650 කියන්නේ ඉචිමන් මන් එකයි. sanzen රොප්පයකු goju en. එතකොට කොහොමද දෙන්නේ? කොරේවා ඉචිමන් sanzen රොප්පයකු goju endes. korewa ichiman sansen roppeyaku goju des. මේක yen 13650යි. 999 kyu heyaku kyuju kyu. korewa kyu heyaku kyuju kyu endes. මේක yen 999යි. yen 10005යි. ichiman go. korewa ichiman go endes. 44444යි. මන් 4ක් නේ තියෙන්නේ. මන් 4ෙන් 40000ක් කව වෙනවා. එතකොට යොන්මන් යොන්සෙන් යොන් heyaku yonju yon. යොන්මන් යොන්සෙන් යොන් heyaku yonju yon. ඕකේ. කොරේවා යොන්මන් yonsen yon heyaku yonju yen endes. korewa yonman yonsen yon heyaku yonju yon des. මේක yen 44444ක් වෙනවා. 99999යි. මන් 9ක් තියෙනවා මෙතන. kyuman kyusen kyu heyaku kyuju kyu. kyuman kyusen kyu heyaku kyuju kyu. korewa kyuman kyusen kyu heyaku kyuju kyu endes. ඔන්න ඔය ආකාරයෙන් මේ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. මෙතෙන්දි වඩාත් වැදගත්ම කාරණේ තමයි මේවා ඔබ උච්චාරණය කරන එක. ඔබ මේවා ලියන්නේ කොහොමද කියලා කියවන එක තමයි ගොඩක් හොඳ. හොඳයි. ඊළඟට තියෙන උදාහරණයේ ආකාරයට දීලා තියෙන වාක්‍ය නිර්මාණය කරන්නට වතාශිවා jidosha o kaimas. jidosha කියන මෙතන තියෙන පොඩි උච්චාරණ වැරදීමක් වුණා. jidosha o kaimas. මම වාහනයක් මිලදී ගන්නවා. අපි මිලදී ගන්නවා කියන එකට අදාළව මොකද්ද මිලදී ගන්නෙ? වාහනයක්. කර්මපදයට පසුව ඕනිපාතයක් භාවිතා කරලා තියෙනවා. හොඳයි. දැන් මේ වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද? වතාශිවා jidosha o kaimashita අතීත කාලයට හරවන්න තියෙන්නේ. මස්ස රූපයෙන් අතීත කාලයට හරවන්න තියෙන්නේ. වතාශිවා jidosha o kaimas මම අලුත් වාහනයක් මිලදී ගන්නවා. වතාශිවා jidosha o kaimashita මම අලුත් වාහනයක් මිලදී ගත්තා. හොඳයි. උදාහරණ වාක්‍ය ටිකක් බලමු. වතාශිවා kudamono o kaimas මම පළතුරු මිලදී ගන්නවා.
මම පළතුරු මිලදී ගත්තා කියලා හදාගන්නේ කොහොමද? වතශිවා කුදමනෝ ඕ කයිමස්තා. වතශිවා හන්දෝ බග්ගු ඕ කයිමස්. මම හෑන්ඩ් බෑග් එකක් මිලදී ගන්නවා. වතශිවා හන්දෝ බග්ගු ඕ කයිමස්තා. මම හෑන්ඩ් බෑග් එකක් මිලදී ගත්තා. වතශිවා මෙගානෝ කයිමස්. මම ඇස් කණ්ණාඩියක් මිලදී ගන්නවා. වතශිවා මෙගානෝ කයිමස්තා. මම ඇස් කණ්ණාඩියක් මිලදී ගත්තා. වතශිවා එන්පිට්සුවෝ ඉප්පොන් කයිමස්. මම පැන්සල් එකක් මිලදී ගන්නවා. වතශිවා එන්පිට්සු ඕ ඉප්පොන් කයිමස්තා. මම පැන්සල් එකක් මිලදී ගත්තා. වතශිවා හගකියෝ සන්මයි කයිමස්. මම තැපල්පත් 3ක් මිලදී ගන්නවා. වතශිවා හගකියෝ සන්මයි කයිමස්තා. මම තැපල්පත් 3ක් මිලදී ගත්තා. දෙවෙනි අවස්ථාව උදාහරණය මොකද්ද? අකයි හනාදෙස්. අකයි හනාදෙස්. අකයි හනාදෙස් කියන්නේ රතු පාට මලක් වේ. ඕකී හනාදෙස්. ඕකී හනාදෙස් කියන්නේ ලොකු මලක් වේ. දැන් මෙතන තියෙන්නේ විශේෂ ව්‍යාකරණ නීතියක් තියෙන්නේ. අපිට පුළුවන් මෙතන මෙන්න මේ අකයි කියන කොටස ඔබට පොඩ්ඩක් ඒ විශේෂ කරලා පෙන්නන්න. අකයි කියන්නේ මොකක්ද? අකයි කියන්නේ රතු පාට. ඕකී කියලා කියන්නේ විශාල කියන අදහස. ඕකී කියන්නේ විශාල. අකයි කියන්නේ රතු පාට, ඕකී කියන්නේ විශාල. දැන් මේ දෙකම විශේෂණ පද. රතු පාටයි විශාලයි ඔය දෙකම විශේෂණ පද. විශේෂණ පද ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. ඔබ සාමාන්‍ය දැනුවත් ව්‍යාකරණ ඉගෙන ගන්නෙක් ලෙස ව්‍යාකරණ වර්ග දෙක වෙන්නේ විශේෂණ පද වර්ග දෙක වෙන්නේ ඊකේයෝෂී සහ නාකේයෝෂී කියන එක. ඊකේයෝෂී කියන නාම විශේෂණ පදවල විශේෂත්වය තමයි ඒක ගොඩක් වෙලාවට ඉවර වෙන්නේ ඒ වචන ඉවර වෙන්නේ ඊ කියන අකුරකින්. ඊ ශබ්දයකින් තමයි ඉවර වෙන්නේ. නාකේයෝෂී අකුරක් සාමාන්‍ය ඉවර වෙන්නේ නා කියන ශබ්දයකින්. දැන් ඔබට මෙතන පේනවා ඊ වලින් ඉවරලා තියෙන නාම විශේෂණ දෙකක් තමයි තියෙන්නේ. ඒ කෙසේ වෙතත් සාමාන්‍යයෙන් නාම විශේෂණ පද දෙකක් ගත්තාම ඊකේයෝෂි නාම විශේෂණ පදයක් පළවෙනියට එදිලා ඊළඟට වෙන තව මොනවා හරි කමන්නේ නාකේයෝෂියක් හෝ ඊකේයෝෂියක් ඒකට පිටිපස්සෙන් නැවත භාවිතා වෙනවා නම් එතෙන්දී මේ දෙක අපිට සංදි කරන්න වෙනවා. මේ දෙක එකිනෙකට සම්බන්ධ කරන්න වෙනවා. ඒ සම්බන්ධ කිරීම තමයි මෙතන තියෙන්නේ. දැන් ඔබට පේනවා මෙන්න මේ අකයි කියන එකේ ඊ අකුර අයින් කරලා අකා කියන කෑල්ල විතරක් ඇවිල්ලා. පේනව නේද? ඊළඟට මේකට කුතේ කියලා කොටසක් එකතු වෙලා තියෙනවා. ඊළඟට අර ඕකී කියන වචනේ ඒ විදිහටම භාවිතා වෙලා තියෙනවා. හරිනේ? ඕකී කියන එක එහෙමම භාවිතා වෙලා තියෙනවා. එතකොට මේ භාවිතය තමයි අපිට නිර්මාණය කරගන්න තියෙන්නේ. විශේෂයෙන්ම මේ ඊ කියන එකෙන් ඉවර වෙන නාම විශේෂණ පදයක් ඉදිරියට ඇවිල්ලා මේක තවත් නාම විශේෂණ පදයක් එක්ක සම්බන්ධ කරන්න යද්දි පුතේ කියලා ප්‍රත්‍යක් අපි පළවෙනි නාම පදයේ තියෙන ඊ අකුර අයින් කරලා අපි එකතු කරනවා. ඒකල දෙවෙනි එකේ හැමම දානවා. එතකොට දැන් මෙතන තියෙන්නේ මොකද්ද? අකයි හනාදෙස් රතු පාට මලක් වේ. ඕකී හනාදෙස් ලොකු මලක් වේ. දැන් අපිට කියන්න ඕන රතු ලොකු මලක් වේ කියලා. රතු ලොකු මලක්. දෙක වෙන වෙනම කියනවාද? රතු පාට ලොකු මලක් වේ කියලා අපිට කියන්න ඕනේ. එතකොට රතු කියන එකේදී රතු පාට කියන එකේ අර ඊකේයෝෂියක් ඒ කියන්නේ ඊ කියන එකකින් ඉවර වෙන නාම පදයක් තියෙන. ඒකේ අර ඊ අකුර අයින් කරලා දාලා ඒක නම් කුතේ කියලා එකතු කරා. ඒකල ඊළඟ නාම විශේෂණ පදේ ඒකට පිටිපස්සෙන් එකතු කරනවා. අකා කුතේ ඕකී රතු පාට ලොකු හනා දෙස් මලක් වේ. හොඳයි. දැන් මේ තියෙන වචන වාක්‍ය අපි කොහොමද සම්බන්ධ කරන්නේ කියලා බලමු. චීසයි හොන්දෙස් පොඩි පොතක්.
අකයි හොන්දෙස් රතු පාට පොතක්. අපිට දැන් කියන්න ඕන චීසයි කියන්නේ පොඩි කියන එක. පොඩි රතු පාට පොතක් චීසයි. දැන් මේකෙත් ඔබට පේනවා ඊ එකකින් ඉවරලා තියෙන. එතකොට මේවා ඊ කෙයෝචි. මේවා ඊ කෙයෝචි පද. ඊ වලින් ඉවර වෙනවා නම් ඒවා ඒ ගොඩට තමයි අපිට ගන්න වෙන්නේ. මම මෙතන පොඩ්ඩක් හයිලයිට් කරලා ඔබට පෙන්නනවා. දැන් මේ මුලින් තියෙන පදයට අනුව තමයි අපි මේක වෙනස් කරගන්නේ. මේක ඊ තිබ්බොත් විතරයි අපිට පුතේ කියලා දාන්න පුළුවන්. ඊ එකයින් කරලා දාලා අනිත් ආකාරයට තිබ්බොත් ඒක පොඩ්ඩක් තව වෙනස් කරගන්න වෙනවා. හොඳයි. අපිට මෙහිදී තියෙන්නේ ඊ වලින් ඉවරන අවස්ථාව ගැන විතරයි කතා කරන්න. හොඳයි. අපි බලමු කොහොමද කරන්නේ කියලා මේවා ටික. මෙතන පොඩ්ඩක් ඔබ දැනගත යුතු කාරණයක් තියෙන්නේ. ඒ කාරණේ හරියට අවබෝධ කරගත්තොත් මේක ඊටාම සුළු කාරණයක්. හොඳයි. චීසයි හොන්දෙස් පොඩි පොතක් වේ. අකයි හොන්දෙස් රතු පාට පොතක් වේ. දැන් අපි කියන්න ඕන පොඩි රතු පාට පොතක්. චීසයි කියන එකේ ඊ එක අයින් කරා චීසා දැම්මා පුතේ කියලා. එතකොට චීසා පුතේ මේකේ අකයි කියන එක එහෙමම ගන්නවා. චීසා පුතේ අකයි හොන්දෙස් පොඩි රතු පාට පොතක් වේ. ඊළඟට ඕකි ලොකුයි කියන එක තියෙනවා. ඕකි හනාදෙස් ලොකු මලක් වේ. ශිරොයි හනාදෙස් සුදු පාට මලක් වේ. ලොකු සුදු පාට මලක් වේ. ඕක තමයි අපිට දැන් හදා ගන්න ඕනේ. ඊ එක අයින් කරා ඕකි කුතේ ශිරොයි හනාදෙස්. ඊළඟ එක ශිරොයි කමිදෙස් ශිරොයි කමි ඕ කුදසයි. මොකක්ද ඒ කියන්නේ? සුදු පාට කොලයක් දෙන්න. යසුයි කමි ඕ කුදසයි. මිල අඩු කොලයක් දෙන්න. එතකොට අපි කියන්න ඕන සුදු පාට මිල අඩු කොලයක් දෙන්න කියලා කිව්වනම් හරි. එතකොට ශිරොයි කියන එක ඊ එක අයින් කරා. මෙන්න මේ ඊ එක අයින් කරලා දැම්මා. ඒ ඊ එක අයින් කරලා දාලා මේකට පුතේ කියලා දානවා. ශිරෝ පුතේ යසුයි මේ ටික කමි කුදසයි කියලා දෙකේම තියෙනවානේ. ඒකින්ද මේක එක වාක්‍යයකට ගද්දි මේ කොටස අයින් වෙලා යනවා. ශිරෝ කුතේ යසුයි සුදු පාට මිල අඩු කමි ඕ කුදසයි කොලයක් දෙන්න. නගයි මන්නෙන් හිට්සු ඕ කයිමස්තා දිග මන්නෙන් හිට්සු කියලා කියන්නේ තීන්ත පෑනක් මිලදී ගත්තා. ෆුතෝයි මන්නෙන් හිට්සු ඕ කයිමස්තා මහත තීන්ත පෑනක් මිලදී ගත්තා. දැන් මට මේ දෙක එකතු කරලා දිග මහත තීන්ත පෑනක් මිලදී ගත්තා කියලා කියන්න ඕනේ. ඊකේ යෝෂි පදයක් මුලින් තියෙන්නේ. නාම විශේෂණ පදයේ ඊකේ යෝෂියක් ඊ එකකින් ඉවර වෙන්නේ. මේ ඊ එක අයින් කරා නගා කුතේ ෆුතෝයි දිගටි මහත මන්නෙන් හිට්සුෝ කයිමස්තා. මේ කෑල්ල අමතක කරලා දාන්න. මොකද මේක මේ කොටස ගත්තාම මේ වාක්‍යෙත් ඒ ආකාරයෙන්ම තියෙනවනේ. දෙකම එකයි. එතකොට පළවෙනි එකේ තියෙන කොටස අයින් කරලා දාලා දෙවෙනි එකත් එක්ක විතරක් සම්බන්ධ කරලා ගන්න. ඒක එකපාරක් භාවිත වුණාම ප්‍රමාණවත්. ඔන්න ඔය ආකාරයට තමයි අපි මේ වාක්‍ය නිර්මාණය කරන්නේ. අපිට තව එක උදාහරණයක් තියෙනවා මේ යටතේ. හොසොයි එන් පිට්සුගා අරිමස්කා කියන්නේ මහත අඩු පැන්සලක් තියෙනවද? මිජිකයි කියන්නේ කොට කියන එක. කෙටි එන් පිට්සුගා අරිමස්කා කෙටි පැන්සලක් තියනවාද? මට දැන් කියන්න ඕන මහත අඩු කෙටි පැන්සලක් තියනවද කියලා. මේක ඊ අකුරක් තියෙන්නේ. ඊ එක අයින් කරලා දානවා. හොසෝ කුතේ මිජිකයි එන් පිට්සුගා අරිමස්කා. ඔන්න ඔය ආකාරයට තමයි මේ වාක්‍ය නිර්මාණය කරගන්නේ. හොඳයි ඊළඟට තියෙන උදාහරණයක් බලමු. කොහොමද නිර්මාණය කරන්න තියෙන්නේ? කොරේවා ඕකි සුකුවේ දෙස්. මේක ලොකු මේසයක්. ඕකි සුකුවේ. නාම පදයක් තියෙනවා. නාම පදයට කලින් මේ තියෙන ඊකේ යෝෂි පදයක්. ඊකේ යෝෂි කියලා කියන්නේ මොනවද? නාම විශේෂණ පද වලට තමයි ඊකේ යෝෂි කියලා කියන්නේ. ඊකේ යෝෂි පදයක් තමයි මෙතනදි තියෙන්නේ.
නාම විශේෂණ පදයක්. තව නාකේ යෝෂි කියලා නාම විශේෂණ පද විශේෂයක් තියෙනවා. හොඳයි. දැන් බලන්නකො මේක. කොරේවා ඕකී සුකුවේ දෙස්. දැන් මෙතන සුකුවේ කියන්නේ නාම පදයක්. ඒ නාම පද විශේෂණ කරන්න තමයි මේ නාම විශේෂණ පදේ ඇවිල්ලා තියෙන ඕකී කියන එක. විශාල කියන එක. එතකොට කිසිම වෙනසක් එන්නේ නැහැ. මේ ඊ කියන අකුරත් සමග තමයි අපි නාම පදයකට කලින් භාවිතා කරද්දි මේවා භාවිතා කරන්නේ. ඔබට මේවා විශේෂයෙන්ම ව්‍යාකරණ පාඩම් අධ්‍යයනයේදී ඉතාම හොඳින් අධ්‍යයනය කිරීමට සිදුවන පාඩම්. මේ පාඩම් විශේෂයෙන්ම ඔබගේ JLPT හෝ NET යන විභාගවලදී සහ තවත් විභාග තියෙනවා. ඔය ජපන් භාෂා ප්‍රවීණතා විභාගවලදී විශේෂයෙන්ම ප්‍රශ්න නිර්මාණයේදී භාවිත වෙන අවස්ථාවක්. ඒව ගැන වඩා සැලකිලිමත් විය යුතුයි. හොඳයි අපි මේ උදාහරණයට යමු. කොරේවා ඕකී සුකුවේ දෙස්. මේක ලොකු මේසයක් වේ. දැන් මේ වාක්‍ය අපිට නිර්මාණය කරන්න තියෙන මේ දීලා තියෙන ආකාරය කොරේ කොනෝ සුකුවේවා. තම පහසු ක්‍රමවේදයක් තියෙන්නේ. කොනෝ සුකුවේවා ඕකී දෙස්. හොඳයි. කොරේවා ඕකී සුකුවේ දෙස්. මේක ලොකු මේසයක්. ඊළඟට තියෙනවා කොනෝසුකුවේ කියලා මේ අර මේ මේසය කියන අදහස අරගෙන තියෙනවා. මේ මේසය මෙතන තිබ්බේ සබ්ජෙක්ට් එක විදියට නැත්නම් උක්තේ විදියට කොරේ කියලා. මෙතෙන්ට එද්දී ඒක අපි කොනෝසුකුවේ කියලා මේ මේසය කියලා හදාගෙන තියෙනවා. මේ මේසය ඕකී කියන්නේ ලොකුයි කියන එක. ඕකී දෙස් විශාල වේ කියලා තියෙනවා. එකම අදහස කියන්නේ ක්‍රම දෙකකට. කොරේවා ඕකී සුකුවේ දෙස් මේක ලොකු මේසයක්. කොනෝ සුකුවේවා ඕකී දෙස් මේ මේසය ලොකුයි. හොඳයි අපි බලමු කොහොමද නිර්මාණය වෙන්නේ කියලා මෙතන. කොරේවා අකයි හනා දෙස්. මේක රතු පාට මලක්. මේක රතු මලක්. එහෙනම් අපිට පුළුවන් කොහොමද දැන් නිර්මාණය කරගන්න මේ වාක්‍ය මෙතන තියෙන ආකාරයට මේ මල රතු පාටයි කියලා කියන්නේ. මේ මල සහ මේ කියන එක සම්බන්ධ කරගත්තාම කොනෝ සුකුවේ වගේ තමයි. කොනෝ හනා මේ මල කොනෝ හනාවා අකයි දෙස්. කොනෝ හනාවා අකයි දෙස්. ඊළඟ එක. කොරේවා ඕකී තෙරබි දෙස්. මේක ලොකු තෙරබි කියලා කියන්නේ රූප වාහිනියක් වේ. මේක ලොකු රූප වාහිනියක්. මේක ලොකු ටීවී එකක්. මේක අපිට කියන්න පුළුවන් මේ ටීවී එක ලොකුයි කියලා. කොරේවා කියන එක අපි ගදා ගන්නවා කොනෝ තෙරබි. මේ රූප වාහිනිය කොනෝ තෙරබි වා ඕකී දෙස්. කොනෝ තෙරබි වා ඕකී දෙස්. මේ රූපවාහිනිය ලොකුයි. කොරේවා තකයි කාමරා දෙස්. මේක මිල වැඩි කැමරාවක් වේ. තකයි කියන්නේ උස කියන්නත් යනවාද? උස කැමරාව කියලා කියන්නේ. අපි මෙතන ගන්න මිල වැඩි කියන අදහස. එතකොට කොරේවා තකයි කාමරා දෙස් කියන එක අපිට හදා ගන්න පුළුවන් කොනෝ කාමරා මේ කැමරාව කොනෝ කාමරාවා තකයි මිල වැඩි වේ. තකයි දෙස්. කොරේවා සුමෙතයි මිසු දෙස්. මේවා සුමෙතයි මිසු කියලා කියන්නේ සීතල ජලය වේ. ඊළඟට අපිට මේක හදා ගන්න පුළුවන් මේ ජලය සීතලයි. කොනෝ මිසු වා සුමෙතයි දෙස්. සීතල වේ. කොරේවා චීසයි ජිතෙන්ෂා දෙස්. මේක කුඩා බයිසිකලයක් වේ. කොනෝ ජිතෙන්ෂා වා චීසයි දෙස්. මේ බයිසිකලය කුඩා වේ. ඔන්න ඔය ආකාරයට අපිට මේ අභ්‍යාසය නියැලෙන්න පුළුවන්. හොඳයි ඊළඟ අභ්‍යාසයටත් අපි යමු. උදාහරණයක් කොහොමද දීලා තියෙන්නේ? කොනෝ සුකුවේවා ඕකී දෙස්. මේ මේසය විශාල වේ. තව වාක්‍යයක් දීලා තියෙනවා කොනෝ සුකුවේවා නගයි දෙස්. මේ මේසය දිග වේ. ඔබට මේ වාක්‍ය හදා ගන්න තියෙනවා කොනෝ සුකුවේවා
ඕකි කුතේ නගයි දෙස්. අපි අර මුලින් ඉගෙන ගත්ත ආකාරයම තමයි මෙතන ඔබට පේනවා කුතේ කියන ප්‍රත්‍ය භාවිතා කරලා තියෙන ආකාරය. නාම ඊකයෝෂි නාම විශේෂණ දෙකක් තියෙනවා. මෙතන තියෙනවා ඕකි කියන එක. මෙතන තියෙනවා නගයි කියන එක. දැන් මේ දෙක සම්බන්ධ කරන්න වෙනවා. ඕකි කියන්නේ විශාලයි කියන එක, නගයි කියන්නේ දිගයි කියන එක. එතකොට විශාල දිග විශාල හා දිග වේ. ඔය දෙකම මේ එකිනෙකට සම්බන්ධ වෙන්න ඕන. හොඳයි. අපි යම් මේ ප්‍රශ්නයට කොනෝහනාවා අකයි දෙස්. මේ මල රතු පාටයි. කොනෝහනාවා ඕකි දෙස්. දැන් මේ මල ලොකුයි. දැන් අපි මේ කියන්න ඕනේ කොහොමද? මේ මල රතු පාට සහ ලොකුයි. රතුයි ලොකුයි ඔය දෙකම. කොනෝහනාවා අකයි කියන එක ඊ එකයින් වුණා අක කුතේ ඕකි දෙස්. මොකද කලින් තියෙන ටික මේ කොටස දෙකේම එකමයි තියෙන්නේ නේද? එතකොට මේ කොටස එකපාරක් ලියලා දෙස් කියන එකත් එක පාරක් භාවිතා කරලා අර මැද විතරක් සංශෝධනය කරගත්තා නම් පහසුයි. ඒක තමයි මෙතෙන්දි කරන්නේ. කොනෝහනාවා අකකුතේ ඕකි දෙස්. ඊළඟ එක කොනෝ කසාවා යසුයි දෙස්. මේ කුඩය ලාභයි. කොනෝ කසාවා ජෝබු දෙස්. මේ කුඩේ ශක්තිමත්. එතකොට මේ කුඩේ ලාභ සහ ශක්තිමත් වේ. කොනෝ කසාවා යසු කුතේ ජෝබු දෙස්. නොයාකාරයට එන්නේ. ඊළඟ එක කොනෝ තබකෝවා හොසොයි දෙස්. මේ සිගරට් ගණකමින් අඩුයි කෙට්ටුයි කියන එක. කොනෝ තබකෝවා නගයි දෙස්. මේ සිගරට් දිගයි. කෙට්ටුයි දිගයි කියලා අපි කියන්නේ. කොනෝ තබකෝවා හොසො කුතේ නගයි දෙස්. හොසො කුතේ නගයි දෙස්. කොනෝ ෂට්සුවා අවොයි දෙස්. මේ කමිසේ නිල් පාටයි. කොනෝ ෂට්සුවා කිරෙයි දෙස්. මේ කමිසේ ලස්සනයි. දැන් මේ කිරෙයි කියන්නේ නම් නාකේ යෝෂි පදයක්. නමුත් ගැටලුවක් නෑ. අපි ඉස්සරහා තියෙන වචනයට අනුව තමයි වෙනස් කරගන්නේ. ඉස්සරහා එකේ එකක් නේ තියෙන්නේ. ඒකට පිටිපස්සා තියෙන මොකද්ද කියන එක අදාළ වෙන්නේ නෑ. කොනෝ ෂට්සුවා අවෝකුතේ මෙතන ඊ එකයින් වුණා කුතේ කියලා ඇඩ් කරා. කොනෝ ෂට්සුවා අවෝකුතේ කිරෙයි දෙස්. සුගී කොනෝ රජියෝවා චීසයි දෙස්. මේ රේඩියෝ එක පොඩි. කොනෝ රජියෝවා යසුයි දෙස්. මේ රේඩියෝ එක ලාභයි. මේ රේඩියෝ එක කුඩායි ලාභයි. ඔය දෙකම සහිතව අපි ලියන්න ඕන. බලමු. කොනෝ රජියෝවා චීසා කුතේ ඊ එකයින් වුණා චීසා කුතේ යසුයි දෙස්. මේ රේඩියෝ එක පොඩි සහ මිල වැඩි. ඒක ඊළඟ අභ්‍යාසය අකයිනෝ ඕ හිතොට්සු කුදසයි. රතු පාට ඒවා එකක් දෙන්න. ශිරොයිනෝ ඕ ෆුතට්සු කුදසයි. සුදු පාට ඒවා දෙකක් දෙන්න. දැන් මේක හදාගන්න තියෙන්නේ කොහොමද? රතු පාට ඒවා එකක් සහ මෙන්න සහ කියන්න ඕනිපාතයක් තෝනිපාතය අරගෙන තියෙනවා. අපිට පේනවා තෝනිපාතය. ශිරොයිනෝ ඕ ෆුතට්සු කුදසයි. දැන් මේ කුදසයි එකට කලින් තෝ කියන නිපාතය දාලා වාක්‍ය දෙක එකිනෙකට සම්බන්ධ කරගත්තා. පළවෙනි එකේ තියෙන රතු පාට ඒවා එකක් දෙන්න කියන එක, දෙවෙනි එකේ තියෙන සුදු පාට ඒවා දෙකක් දෙන්න කියලා. එතකොට රතු පාට ඒවා එකක් සහ සුදු පාට ඒවා දෙකක් දෙන්න. හොඳයි. බලමු කොහොමද කියන්නේ කියලා. අකයිනෝ ඕ හිතොට්සුතෝ ශිරොයිනෝ ඕ ෆුතට්සු කුදසයි. හරි. ඊළඟ එකට යමු අපි. කුරොයිනෝ ඕ සන්හොන් කුදසයි. සුදු පාට කළු පාට ඒවා තුනක් දෙන්න. මෙතන දැන් සන්හොන් කියලා දැක්ක ගමන් ඔබට තේරෙන්න ඕන මෙතන අනිවාර්යයෙන් මේ කතා කරන්නේ මොනවා හරි දිගටි දේවල් ගැන කියලා. අපිට මොකද්ද කියලා නම් දීලා නැහැ. කළු පාට ඒවා තුනක් දෙන්න. මොනවා හරි දිගටි දේවල් නිකන් කුඩ වගේ දෙයක් වෙන්න පුළුවන්. දිගටි දෙයක්. අවොයිනෝ ඕ ඉප්පොන් කුදසයි. නිල් පාට ඒවා කීයක්ද? එකක් දෙන්න. හරි. දැන් අපිට මේ වාක්‍ය සම්බන්ධ කරගන්න පුළුවන් දෙකම සම්බන්ධ කරලා
කළු පාට ඒවා 3ක් සහ නිල් පාට ඒවා 1ක් දෙන්න කියලා නිර්මාණය කරගන්න පුළුවන්. කොහොමද හදාගන්නේ? කුරොයිනෝ ඕ මිත් සන්හොන්තෝ අවෝයිනෝ ඕ ඉප්පොන් කුදාසයි. හොඳයි. ඊළඟ එක යසුයිනෝ ඕ ඉප්පිකි. දැන් මේක ඉප්පිකි කියලා දැක්ක ගමන් ඔයාලට කුඩා සතෙක් කියලා දැනෙන්න ඕනේ මේ කතා කරන්නේ. යසුයිනෝ ඕ ඉප්පිකි කුදාසයි. නගයිනෝ ඕ නිහිකි කුදාසයි. මිල අඩු ඒවා එකක් දෙන්න නැත්නම් මිල අඩු එවුන් එකක් දෙන්න. දිගටි ඒවා දිගටි උන් දෙකක් දෙන්න. මාළුවෝ වගේ දෙයක් කියලා හිතන්න. හොඳයි. මේක හදාගන්නේ කොහොමද? යසුයිනෝ ඕ ඉප්පිකිතෝ නගයිනෝ ඕ නිහිකි කුදාසයි. හොඳයි. ඊළඟට මිල ගානක් තියෙනවා කන්ජි කීපයක් සහිතව. ගොජු එන්නෝ ඕ යෙන් 50 ඒවා නිමයි. මෙතන නිමයි කියන එක දකිද්දිම අපට දැනෙන්න ඕන තුනී දේවල් මුද්දර වගේ දේවල් ගණන් කරන්න තමයි මෙතන පාවිච්චි වෙන්නේ කියලා. ගොජු එන්නෝ ඕ නිමයි කුදාසයි. හේයපු එන්නෝ ඕ සන්මයි කුදාසයි. යෙන් 100 ඒවා 100ක් දෙන්න. එතකොට මේක හදාගන්නේ කොහොමද අපි? ගොජු එන්නෝ ඕ නිමයිතෝ හේයකු එන්නෝ ඕ සන්මයි කුදාසයි. සුගි කේනෝ ඕ නිසොකු කුදාසයි. සොකු ප්‍රත්‍යය තියෙන. එහෙනම් අනිවාර්යයෙන්ම මේක යුගල ගණන් කරන ආකාරයක්. මොකක් හරි යුගලයක් ගැන මෙතන කියන්නේ. වූල් වලින් හදපු යුගල දෙකක් දෙන්න. නයිරොන්නෝ ඕ සංසොකු කුදාසයි. නයිලෝන් වලින් හදපු යුගල 3ක් දෙන්න. දැන් මේක අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. කේනෝ ඕ නිසොකුතෝ නයිරොන්නෝ ඕ සංසොකු කුදාසයි කියලා. හොඳයි. ඊළඟට 6 වෙනි ප්‍රශ්නයට අපි යමු. 6 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ මේ වගේ දෙයක්. උදාහරණය ඕකි කුට්සුවා ජෝන්සන්නෝ දෙස්. මොකක්ද ඒ කියන්නේ? ඕකි කියලා කියන්නේ ලොකු. ලොකු සපත්තු ජෝන් මහත්තයාගේ වේ. චීසයි කුට්සුවා රතනසන්නෝ දෙස්. පොඩි සපත්තු රතන මහත්මියගේ වේ. දැන් අපිට මේ වාක්‍ය දෙක සම්බන්ධ කරන්න තියෙන්නේ මෙන්න මේ දෙස් එක අයින් කරලා මේකට මොකද්ද කරන්නේ? දෙස් එක අයින් කරලා දාලා දේ නිපාතය විතරක් ඉතුරු වෙන විදිහට පළවෙනි වාක්‍යය අවසන් කරගන්නවා. ඒකට දේ නිපාතයක් සහිතව ඊළඟ කොටස සම්බන්ධ කරලා වාක්‍යය අවසන් කරන ආකාරය. අපි මුල් පාඩම් වලදී සරල උදාහරණ මේවට අධ්‍යයනය කරා. හොඳයි අපි බලමු. දැන් මේක ලියවෙන්නේ කොහොමද? ඕකී කුට්සුවා රතන ජෝන්සන්නෝ දෙස්. ලොකු සපත්තු ජෝන් මහත්තයාගේ. චීසයි කුට්සුවා රතන සන්නෝ දෙස්. පොඩි සපත්තු රතන මහත්මියගේ වේ. හොඳයි. දැන් එතකොට ලොකු සපත්තු ජෝන් මහත්තයාගේ වන අතර පොඩි සපත්තු රතන මහත්මියගේ වේ කියලා හදාගන්නේ කොහොමද? ඕකී කුට්සුවා ජෝන්සන්නෝ දෙ චීසයි කුට්සුවා රතන සන්නෝ දෙස් කියලා. මෙන්න මෙතන තමයි වෙනසක් උනේ. හොඳයි. නගයි එන් පිට්සුවා අනතනෝ දෙස්. දිගටි පෑන ඔයාගේ වේ. මිජිකයි එන් පිට්සුවා වතාෂිනෝ දෙස්. කොට පැන්සල මගේ. දිග පැන්සල ඔයාගේ, කොට පැන්සල මගේ. එතකොට මේ වාක්‍ය අපිට මෙන්න මේ දෙස් එක අයින් කළා දාලා දේ නිපාතය විතරක් සම්බන්ධ කරගෙන තනි වාක්‍යයක් කරගන්න පුළුවන්. කොහොමද? දිගටි පැන්සල ඔයාගේ වෙන අතර කොට පැන්සල මගේ. නගයෙන් පිට්සුවා අනතනෝ දේ මිජිකයෙන් පිට්සුවා වතාෂිනෝ දෙස්. ඔන්න ඔය ආකාරයට තමයි වාක්‍ය නිර්මාණය වෙන්නේ. ඕකී බෝෂිවා වතාෂිනෝ දෙස්. ලොකු තොප්පිය මගේ. චීසයි බෝෂිවා කොදමොනෝ දෙස්. පොඩි තොප්පිය ළමයාගේ වේ. එතකොට මෙතන පුංචි වෙනස්කමක් කරගන්නවා. ඒ කරලා
ඕකී බෝෂිවා වතසිනෝ දේ චීසයි බෝෂිවා කොදොමනෝ දෙස් කියලා හදාගන්න පුළුවන්. ෆුතෝයි මන්නෙන් පිට්සු වා ෆුතෝයි මන්නෙන් සුවා ජෝන් සන්නෝ දෙස්. දිගටි සමාවෙන්න මහත බව වැඩි මන්නෙන් සු කියන තීන්ත පෑන ජෝන් මහත්තයාගේ වේ. හොසොයි මන්නෙන් හිට්සුවා රතන සන්නෝ දෙස්. ඒ කියන්නේ මහත බව අඩු තීන්ත පෑන රතන මහත්මියගේ වේ. දැන් අපිට මේ වාක්‍යෙත් මෙන්න මෙතන වෙනස්කමක් කරලා දේනිපාතේ පමණක් ඉතුරු කරගෙන වාක්‍ය දෙක සම්බන්ධ කරගන්න පුළුවන්. ෆුතොයි මන්නෙන් හිට්සුවා ජෝන් සන්නෝ දේ හොසොයි මන්නෙන් පිට්සුවා රතන සන්නෝ දෙස් කියලා. මහත බවින් වැඩි තීන්ත පෑන ජෝන් මහත්තයාගේ වෙන අතර මහත බවින් අඩු තීන්ත පෑන රතන මහත්මියගේ වේ. හොඳයි. ඊළඟට තියෙන තැනට අපි යමු. හතරවෙනි උදාහරණය, හතරවෙනි ප්‍රශ්නය. අකයි කසාවා මෙතන ඔන්නා කංජිය තියෙන්නේ නේ. ඔන්නා කාන්තාව. ඔන්නනෝ හිතෝ ගැහණු කෙනා. ඔන්නනෝ හිතෝ නෝදෙස් ගැහණු කෙනාගේ වේ. කුරොයි කසාවා ඔතොකොනෝ හිතෝ නෝදෙස් පිරිමි කෙනාගේ වේ. එතකොට අපිට මේ වාක්‍ය දෙක සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මෙතන පුංචි වෙනසක් කරලා මොකද්ද වෙනස? දෙස් එක වෙනකොට දේනිපාතයක් දානවා. අකයි කසාවා ඔන්නනෝ හිතෝ නෝ දේ කුරොයි කසාවා ඔතකොනෝ හිතෝ නෝ දෙස්. හොඳයි අපි ඊළඟ ප්‍රශ්නයටත් යමු. හොඳයි ප්‍රධාන 6 වෙනි ප්‍රශ්නය තොයිතෝ කොතයේ උත්තර දෙන්න කියන අදහස. හොඳයි. මේ දීලා තියෙන පින්තූර වලට අනුව දීලා තියෙන ප්‍රශ්නයට අපි උත්තර ගොඩනගා ගන්න කොහොමද කියලා බලමු. අනතවා අනෝ මිසේදේ නනියෝ කයිමස්තා නනියෝ කයිමස්තකා නනියෝ කයිමස්තකා කියන එකෙන් අදහස් වෙන්නේ මොකද්ද? මොනවද මිලදී ගත්තේ? නනියෝ කයිමස්තකා මොනවා මිලදී ගත්තද කියන අදහස. හොඳයි මේ තියෙන්නේ ද්‍රව්‍ය කීපයක් දීලා තියෙනවා. මේ දේවල් ටික මිලදී ගත්තා කියලා අපි කියනවා. අනතවා කියන ප්‍රශ්නේ අහලා තියෙන. එතකොට වතශිවා කියලා උත්තර දෙන්න වෙන්නේ. ඔයා අර කඩයෙන් මොනවද මිලදී ගත්තේ? එතකොට උත්තරේ දෙනවා මම අර කඩයෙන් මෙන්න මේක මිලදී ගත්තා කියලා. හොඳයි බලමු. අනතවා අනෝ මිසේදේ නනියෝ කයිමස්තකා වතශිවා අනෝ මිසේදේ මෙගානේ ඕ කයිමස්තා වතශිවා අනෝ මිසේදේ සුබොන්නෝ කයිමස්තා මිලදී ගත්තා. වතශිවා අනෝ මිසේදේ තොකෙයි ඕ කයිමස්තා ඔරලෝසුවක් මිලදී ගත්තා. වතශිවා අනෝ මිසේදේ හන්දෝ බග්ගුවෝ කයිමස්තා මම අර කඩෙන් හෑන්ඩ් බෑග් එකක් මිලදී ගත්තා. වතශිවා අනෝ මිසේදේ සුකාතෝ ඕ කයිමස්තා මම අර කඩෙන් සායක් මිලදී ගත්තා. වතශිවා අනෝ මිසේදේ හසමියෝ කයිමස්තා මම අර කඩෙන් හසමි කතුරක් මිලදී ගත්තා. වතශිවා අනෝ මිසේදේ නයිෆු ඕ කයිමස්තා මම අර කඩෙන් පිහියක් මිලදී ගත්තා. ඔන්න ඔය ආකාරයට වාක්‍ය ටික නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟට තව ප්‍රශ්න කිහිපයක් අහලා තියෙනවා. අනතවා හනායාදේ නනියෝ කයිමස්තකා. ඔයා මල් කඩෙන් මොනවද මිලදී ගත්තේ කියන එක ඔබට මේකට සුදුසු පිළිතුරක් ලබා දෙන්න පුළුවන්. වතශිවා මම හනායාදේ මල් කඩෙන් බරානෝ හනාවෝ කයිමස්තා රෝස මලක් මිලදී ගත්තා වගේ දෙයක් කියන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නයේ විදිහට අපිට තියෙන්නේ අනතවා යෝහින් තෙන්දේ නනියෝ කයිමස්තකා. දැන් මේකට අපිට සුදුසු පිළිතුරක් විදිහට ඔබ මිලදී ගත්ත දෙයක් යොදාගෙන ඉවරලා පිළිතුර සපයන්න පුළුවන්. ඒකට කැමැති දෙයක් යොදා ගන්න පුළුවන්. අනතවා කියලා තියෙන හින්දා ප්‍රශ්න අහන්නේ ඔබ මිලදී ගත්තේ මොනවද කියන්නේ? මම මිලදී ගත්තා මෙන්න මේක කියලා කිව්වනම් හරි. වතශිවා යෝහින් තෙන්දේ සිතාගියෝ කයිමස්තා. වතශිවා යෝහින් තෙන්දේ ෂට්සු ඕ කයිමස්තා. ඔය වගේ පිළිතුරක් අපිට ලබා දෙන්න පුළුවන්. වතශිවා යෝහින් තෙන්දේ ෂට්සු ඕ කයිමස්තා කිව්වොත් මම
විදේශී ඇඳුම් කඩයෙන් ෂට්සු කියලා කියන්නේ කමිසයක් මිලදී ගත්තා. කයිමස්තා කියලා ගත්තා නම් හරි. සොනෝ එන්පිට්සුවා දොකෝ දෙ කයිමස්තා. ඔය පැන්සල කොහෙන්ද මිලදී ගත්තේ? මේකට අපිට පිළිතුරක් දෙන්න පුළුවන්. මේ පැන්සල කඩයෙන් මිලදී ගත්තා. සරල උත්තරයක් දෙන්න පුළුවන් මේ විදිහට. සොනෝ කියලා තියෙන හින්දා අපිට මෙතෙන්දී පිළිතුර විදිහට ලබා දෙන දේ අපිට ගන්න වෙන්නේ සොනෝ කියන්නේ ඔය පැන්සලනේ. මේ පැන්සල කියලා වගේ තමයි උත්තරේ ලබා දෙන්නේ. එතකොට කොනෝ එන්පිට්සු කියලා වගේ ගන්න වෙන්නේ. කොනෝ එන්පිට්සුවා මිසේදේ කයිමස්තා. කොනෝ එන්පිට්සුවා මිසේදේ කයිමස්තා. ඔන්න ඔය වගේ පිළිතුරක් අපිට ලබා දෙන්න හැකියාවක් තියෙනවා. ඊළඟට සොනෝ එන්පිට්සුවා ඉප්පොන් ඉකුරා දෙස්කා. මේ පැන්සල් එකක් මිල කීයද? එතකොට ඔකට උත්තරය අපිට ලබා දෙන්න පුළුවන්. මේ පැන්සල් එකක් මොනවා හරි සුදුසු මිල ගාණක් දාලා පිළිතුරු ලබා දෙන්න පුළුවන්. බලමු. සොනෝ එන්පිට්සු කියලා තියෙන හින්දා කොනෝ එන්පිට්සුවා ඉප්පොන් හේයකු එන් දෙස්. මේ පැන්සල් එකක් යෙන් 100ක් වෙනවා. ඔය ආකාරයට මේ පිළිතුරු ලබා දෙන්න පුළුවන්. ඒක ඔබට සුදුසු ආකාරයකට පිළිතුරු නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ කාරණා ටික තමයි මේ පාඩම යටතේ සාකච්ඡා වෙන්නේ. ඔබට මේ පාඩම තරමක් සංකීර්ණ බවක් තියෙනවා මේ පාඩමේ. නමුත් නිසි පරිදි ව්‍යාකරණ දැනුමකින් යුක්තව සහ කන්ජි දැනුමින් යුක්තව සහ හොඳින් හිරගනා කතකනා භාවිතය හුරු වූ පසු මේ පාඩම ඉතාම පහසුවෙන් අධ්‍යයනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අවසන් වශයෙන් කියන්නට තියෙන්නේ මේ පාඩම හොඳින් අධ්‍යයනය කරන ගමන් ශබ්ද නගා කියවීම තුළින් විශේෂයෙන්ම මුල් කොටස් ටික ශබ්ද නගා කියවීම තුළින් ඔබගේ ජපන් භාෂා දැනුම තව තවත් දියුණු කරගැනීමේ හැකියාව ලැබෙන බව. හොඳයි. එහෙනම් අදට මේ පාඩම මෙතනින් අවසන් කරනවා. අපි තවත් මේ වගේම පාඩමක් එක්ක තවත් දිනක හමු වෙමු. මතා අයිමෂෝ.